भगवतो श्रावक संघो आउनी
बाहु नहीं हो, रक्ति नहीं हो, अंजलि करणीय हो, अनुत्तम पुण्य कृतं लोकस्पति इमे नव गुणेहि समन्नागतं संघरत्नं शरणं गच्छामि संघरत्नं शिरसा नमामि एतेन सच्च वच्चे दुःखोपशमिन्तु ते एतेन सच्च वच्चे भयोपशमिन्तु ते एतेन सच्च वच्चे रोगोपशमिन्तु ते नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स किं सच्चं गवेसि विनत्नि तथागत दर्शने सत्य गवेषिणी केन पदे अभी हम जिससे देखीम के उत्साह गण दर्ज सत्य गवेषिणी केन दहम अपट एलिकरण తథాగత సమ్మా సంబుద్ధాన మహాశయ ఉన్నాసల సత్య గవేషణీ కల తమై బుద్ధత్వయట పత్తిన బుద్ధత్వయట పత్తిన సత్య గవేషణీ కరబ లోకే అప సాపేక్షవాదీ చింతని హర పిలిగత్తు సత్య తీన ఈ వగేమ తథాగత దర్శనం పెన్నన ఏకమ సత్యత్వం అపి హమగనేకమ సాపేక్షవాదీ చింతని హర అసకన నాకే దివసారీ మన మేకిన ధర్మాంతులి సత్య హయత్ కనగలు ఏ సత్య హయతమే అపి సాపేక్షవాది చింతనం భావిత నే సాపేక్షవాది చింతనం సత్య హయ పిన్నట్టు సమాజ జీవత్యమట హొంద ఉన్నాడు ఈ సమాజ జీవత్యం హెమ కనుకుట ఉత్పత్తి జరావ వ్యాధి మరణ మే සතර ධර්මයට ගොදුරු වෙනවා කිසිම කෙනෙක් මුලාවෙන් උප්පත්තියට කැමති වුණත් ජරා ව්‍යාධියට කැමති වෙන්නේ නැහැ උපත ලැබුවොත් ඒකාන්තයෙන්ම උප්පත්ති ජරා ව්‍යාධියම සිදු වෙනවා ඒ නිසා පින්නත් මේ ධර්ම හතරෙන් තොර යමක් කියනවාද කියලා තමයි සත්‍ය ගවේෂණේ බලන්නේ ඒ උප්පත්ති ජරා ව්‍යාධිය මරණ නැත්තම් තමයි මේ සත්‍ය ගවේෂණය උදාගන්නේ. ඒ කියන්නේ සත්‍ය ගවේෂණයේ කරපු තථාගත සම්මා සම්බුදුරන් වහන්සේලා පැහැදිලිව මේ ලෝකෙට දේශනා කරනවා. ඒ ගැඹුරු දහම. සාපේක්ෂවදී ඉන්න සතාට මේක පැහැදිලි නැති වුණා. ප්‍රමාණිකෝලුව මේ සතා මේක අහලා මේ ධර්මයේ බලනවා නම් හැම කෙනෙකුටම ඒ ජීවිතේදී බුදුන් දකින්න පුළුවන්. බුදුන් දකින්නවා කියන එකෙන් අදහස් කරන්නේ උපපත්ති ජරාව ව්‍යාධිය මරණය නැති ධර්මයේ තමයි පිහිටියේ. ඒක බුදුන් දකිනවා කියන එක සාපහස්තරයක් නෙවෙයි. උපපත්ති ජරා ව්‍යාධිය මරණය ජයගත්තොත් තමයි තමන් බුදු වුණා කියලා කියන්නේ. නිවන් දකිනවා කියලා කියන්නේ. ඒක නිවන් දැකීම කියන එක අපි ඉගෙනගෙන තියෙන්නේ ජීවිතේ මරණයට පස්සේ තවත් ජීවිතයක ඉපදෙන නිවන් දකිනවා. එහෙම දෙයක් බුදුහාමුදුරුවෝ වර්ණනා කරන්නේ නැහැ. එහෙම ජීවිතයක් ඇත්තෙත් නැහැ කියලා. ඇයි එහෙම කියන්නේ? තථාගත සම්මා සම්බුද්ධ වහන්සේගේ ධර්ම දේශනාව කියන්නේ ධම්මචක්කපවත්තන සූත්‍රයේ ප්‍රධාන අංගයක් තමයි ඒක කාලෙන් වැහෙලා තියෙන ධර්මයක් මතු කරන්න අමාරු නම් ඒක සාමාන්‍යයෙන් තරලව පෙන්වන්න යන සාපේක්ෂවාදී චින්තනය. බුදුහියාණන් වහන්සේ ධම්ම දේශනා කරන්නේ සෑම ධර්මයක්ම කේවල පරිපූර්ණ ධම්මචක්කම් ප්‍රකාශේති මේ කේවල පරිපූර්ණ ධම්මචක්කම් ප්‍රකාශේති කියන මේ වචනේ පාලි වචනයක් වුණාට මේක ඇහුවට කිසි කෙනෙක් පැහැදිලිව තේරුම් කරගත්තේ නැහැ.
अद समाजी में किसके लिए तोड़ देते हैं पांडित दार्शनिक विद्यार्थी में एक के लिए करके तोड़ देते हैं नमूद सरल अभ्यास करना सापेक्षवादी चिंतन देना पड़ेगा केवल परिपूर्ण धम्मचक्रम प्रकाशित तो धम्मचक्र के कहने का केवल अद कोटस मुल कोटस सर्व संपूर्ण में देखना करती है यह मनम अपने दक्षिण बलापुत्र धर्म मुल मेद अग पहली पहली जाते हैं अपने निपिन्न कोटस नहीं केवल परिपूर्ण में धर्म दक्षिण क्योंकि केवल परिपूर्ण के वचन गा अब विषय केवल इन वचन गा अग கிழவரா அவசான இடம் வர்த்தோம் அந்த நிர்வாண வான விவாகம் அதன் நியர பெருவாளோட வானக்கு எனக்கு தீரும் வானக்கு அனு கிருஷ்ணாவுக்கு அர்த்தம் பிரகாஷ்க வானக்கு அனு அக தேவக்கு தீனும் இதன் முல அகசியனுக்கு உம்மக ஜாதிக்கு பெண்ணும் உம்மக ஜாதிக்கு வேணும் பிரச்சா சுவனி அனுக்கு இஹிலண்ட கடகன் மெடிங் ஜலாசிய வசுர பாஜன கடகனே பத்திரிட்டு கொள்ள முளைப்பத்த யட்டையான அகப்பட்டு விட மாட்டேன் ஒய்வீதியட்ட முளாக சொயணும் எம் சமாஜியாக தீயன்பிடா மிதன மிதன ஏகதாவாத்தினே மேய்க்கு அண்ண இட்டபடிய கம்புரு தேவன பரிபூர்ணம் தம்மிச்சக்கம் பிரகாசி அப்படி கெடபரவர ஜான்பிடாத்தி மே விதியட்ட அப்படி சந்தான தாவத்தியனும் ஏக பணப்பத்தையும் உத்தப்பி அருகன் தெரியாம அப்படி உப்பாண்ணா அப்ப ஜீவத்தின அப்ப மரணம் உப்பதினவா பிரச்சனை உப்பதில ஜீவத்தினோ அவச்சுத்த வேணும் மரணம் மென் மேவிதியே சங்கல்ப சமய சாபிக்ஷாவதி சிந்தனை பற்றி அப்பட ஏ சங்கல்பல அப்ப இந்தகன மே சத்திய தீவிர அப்படின் இது கெபுர் பிரச்சனை එමකට මේ බුදු විහාරණාංග දේශනා කරන ධර්ම එහෙම තියෙනවා. උන්වහන්සේ දේශනා කරේ නැහැ දෙකලවරක් තියෙන ධර්මයක්. ඒ කියන්නේ උපත්ිය එමකම් මරණය. උපදිනව මරණය කියන ධර්මයක් අපේ ගාව නැහැ දෙන්නා. නමුත් අපිට මේ භාෂාව හරහා සාපක්ෂාවාදී චින්තනය හරහා අපිට වෙලා තියෙනවා. ඒක මේ සාපක්ෂාවාදී චින්තනය හැම පිළිගත්තු හැම කෙනෙකුටම උපත්ිය ඇති වෙනවා. උපතට කවුරුත් කැමති සාපක්ෂාවාදී චින්තනය නමුත් උපන්නොත් ජරාවත් වෙනවා උපන්නොත් ගැඩ වෙනවා ඒ වගේ මරණය මේ ධර්ම තුනට අකමැති ඉපදීමට කැමැති ජරාවට ව්‍යාධියට මරණයට අකමැති ඒ පින්නාති ඔබට තථාගත දර්ශනයේ තියෙන එකම දුක්ඛ සත්‍යයේ තියෙන සමුදය පදේ නැහිලා වැහිච්ච නිසා සමුදය සත්‍යයේ වැහිච්ච අයට ඉපදීම ප්‍රියරයක් හටගන්නේ නමුත් දැන් පින්නාති උපන් සත්‍යය සාපේක්ෂවාදී චින්තනයේ උසේ මරණ දැන් තේරුම් කරගන්න කථාගත දර්ශනය පෙන්වන්නේ උප්පත්තිය මරණ නැතන මේ කේවල පරිපූර්ණ ධර්මචක්‍රම් ප්‍රකාශයේ කියන වචනය ඔබට තෝරන්නේ හදනකොට විශාල දැනුමක් ඔබට ලබා දෙන උන සාපේක්ෂවාදී චින්තනය අර ඒ වචනේ තේරුම් කරගන්න මොකද දැනුම දැන් අපි යම් දෙයක මුලක් පටන් ගැනීම ගැන කතා කරනකොට මුලක් පටන් ගැනීම ගැන කතා කරනකොට දැන් අපි කියනවා චදුරක් තියෙනවා. ඒකේ පටන් ගැනීමක් තියෙනවා. අන්න අරගෙන පටන් ගන්න ස්වභාවයක් තියෙනවා. අපි වැඩක් පටන් ගන්න ක්‍රමයක් තියෙනවා මොන හරි. වඩු වැඩක් කරේ, ලී වැඩක් කරේ මොනවද දෙයක් කරේ පටන් ගන්න. දෙයක් කරනකොට අපි පටන් ගන්න ක්‍රමයක් තියෙනවා. ඊළඟට ලණුවක් අරගෙන අපි උතන නැත්නම් ලණුවක් හදන්න හදනවා. මේ උදාහරණ වශයෙන් පෙන්නන්නේ. ඒකේ පටන් ගැනීමක් තියෙනවා. ඒක ව්‍යාකරණ ගොතාගෙන ගොතාගෙන ඉන්න අවසානයි. අවසානද? අපි කියන එතන අට. ඒ ලන්න දෙකට නැවුවොත්.
ඒ දන්න දිගට නෙවුත් මැද්ද කියලා කියනවා. දැන් ගහක මුල කියලා අපි පෙන්නනවා. පොළොවට කියන පැත්තක් මුල කියලා කියනවා. ඒ ක්‍රමයෙන් වැඩිලා ගහේ අග කෙළවර අගය කියලා කියනවා. ඒකේ මැද්ද අපි පෙන්නනවා දිගට පෙළවහම මැද්ද කියලා එහෙම පෙන්නනවා. මේ විදිහට මුල මැද අග සොයාගත්ත ඔබට මේ අපේ ජීවිතය ගැන කියලා කියන තෝරගේ විවරණයක්. අපි කවුරු දැනගත්තේ නැති වුණා අපි ප්‍රසන්න දෙයක්ක් කියලා. මේ කේවල පරිපූර්ණ කෙනෙක් තේරන් තෝරන ගියාම මම හුඟක් කරුණු කියන්න දෙන්නවා. ප්‍රසන්න දෙයක්. ප්‍රසන්න දෙයක් කියන්නේ මොකද්ද? විරුද්ධ සංදිය, ප්‍රතිසංදිය. එහෙමනම් අපේ ජීවිතයේ අග මුලක් හා බැඳෙන අවස්ථාව කියලා අපිට සාපේක්ෂවාදී චින්තනයෙන් ගන්න පුළුවන්. අපේ ජීවිතයේ බැඳෙන අවස්ථාව මුලයි අගයි. අපි ප්‍රතිසන්දි ගත්තා. ඊළඟට අපි කෙනෙක් වශයෙන් පහළ වෙනවා කියන එක මුලින් කියලා ගන්නවා. දැන් මෙන්න මේ විදිහ ඉගෙනගන්නේ අපි හදවත් වල කරුතු. දීර්ඝ කාලීන අපිව පාවිච්චි කරන. ඒ නිසා ප්‍රතිසන්දි ගැනීම චුත වීම. චුත වෙලා ප්‍රතිසන්දි ගන්න. මෙන්න මේ විදිහේ කතාවක් තථාගත දර්ශනිකුම නැහැ. කොටින්ම කියනවා නම් පුනරුත්පත්තිය. නැවත ඉපදීමේ කියලා ධර්මයක් සම්මා සම්බුදුන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. නමුත් වෙනත් ඔබේ හදවත් තුළ ඔබ තුළ මේ ධර්මයන් අවුදු කල්ප ගණනක් සම්බන්ධ වෙනවා. ඉතින් ඒක මකනවා කියන එක ඉතින් ලේසි නෑ. ඔබ දැනගත්තු මතය, ඔබ දැනගත්තු පිළිගැනීම ඒක දිගට පවතිනවා. දැන් සම්මා සම්බුදුන් වහන්සේ කෙනෙක් ඔය කියන ධර්ම ඔක්කොම තර්ක, විතර්ක ඔක්කොම පෙන්වන්න ඕන නැති කරලා පෙන්වනවා. ඒක ඉතින් ලිහිලි පහසු කරයක් නෙමෙයි, ඒක බුද්ධියට ගෝචරයි. ඒ නිසායි මම මේ කතා කරන්නේ. දැන් ඔය ප්‍රතිසන්දි ගන්නවා. චුතව වෙනවා කියන ධර්මයේ තථාගත දර්ශනය තුල නැහැ. ඒක තියෙන්නේ කොහේද? ඒක තියෙන්නේ අපි භාවිත කරන වේදේ කියන දාන. ඒත් හින්දු ධර්මයේ තමයි අපි බුදුහාමුදුරනේ ධර්මය කියලා පිළිගන්න ගන්නේ. ඒ නිසා අපිට මොකද නැති වුනේ? උපත්යේ ජරා ව්‍යාධියේ මරණය කියලා ගන්න බැහැ. ඒක කල් දානවා. ඒක පැත්තකට දානවා. අද වෙලා තියෙන්නේ හැම මිනිස්සෙක් විතරයි. නමුත් තථාගත සම්මා සම්බුදුන් වහන්සේ නම් කල් දාන්න පැත්තකට දාන්න කිව්වේ නැහැ. අසුර සැනය. අසුර කියලා ගන්නේ මෙහෙම. ඇඟිලි දෙක එකතු කළා. මේක කරනවා. අසුර සැනය. ඒක කෙටි වෙලා කරනවා. ඒකට ඇහැටේ ගන්න වෙලාව. ඒක කෙටි වෙලා කරනවා. ඒ වගේම ඉස්ස ගිනි ගත්තා. අදිවට ගිනි ගත්තා. මේවා ඇත්ත වශයෙන්ම බොහොම කල්පනාවෙන් අදිවට අපි ගත්තාම ලියා ගන්න නේවා ගන්න ඕන. ඒ වගේම විශේෂ කල්පිතියාට නේවා ගන්න ඕන. නමුත් තථාගත සම්මා සම්බුද්ධ කියන්නේ ඒක එහෙම තියෙද්දිම මේ සත්‍ය දැක්කොත් අනාගත සංසාරයේ උපදින මරණ ගතිය නිසා ප්‍රත්‍යක්ෂය. ඉතින් මේ ධර්මයේ ඉතාලම ගැඹුරුයි මම හිතන්නේ හුඟක් දෙනකොට වැටහෙන්නේ නැහැ. මම මේ දේශනා කරන ධර්ම හුඟක් දෙනකොට වැටහෙන්නේ නැති එකයි මේ ප්‍රශ්නේ කියන්නේ. ඒකයි වචන විතරක් අල්ලගෙන යම් යම් දේවල් සමහරක් ධර්ම දැක්කයි කියලා කියන්නේ. ඒක ධර්මයට ප්‍රමාද වීමට හේතුවක් වෙනවා. ධර්මයේ හොඳට අහන්න, අහලා ධර්මය දැකෙන්න මහන්සිලා. මේ ධර්මය දැකෙන හැමෝටම පුළුවන්. උඩා ළමයාගේ ඉඳලා මහල දක්වා මේ ධර්මය දැකෙන්න පුළුවන් ශක්තියක් තියෙනවා. මේක අමාරු දෙයක් නෙමෙයි. නමුත් පින්නන්නේ අපි දාගත්තු දත්ව අපේ චිත්ත සංතහන ඉදිරි දත්ව උඟාට අපිට ඇඟ ගන්නවා. එතකොට දැන් ඒකෙන් එකක් තමයි අපි ප්‍රධාන වශයෙන් පණපොත් වල එකක් පිළිඅරගෙන තියෙනවා. පුනරුත්පත්ති. පුනරුත්පත්තිය දාර්ශනිකයෙක් නෑ. පුනරුත්පත්තිය සතා පිළිගත්තට බුදුරන් වහන්සේ දේශනාවක් නෙමෙයි. නැවත උපදිනවා කියන එක. නමුත් වෙනත් මේ සම්මා සම්බුදුරණන් වහන්සේ දේශනා කරනවා පුනර්භවය. ධම්මචක්ක පවත්තන සූත්‍රයේ දේශනා කරන්නේ අකුප්පා මේ චේතෝ විමුක්ති අයමන්ති මායාති නත්ති ධාමි පුනර්භවෝ. ඒ බුද්ධ වචනේ. මේ පුනර්භවය. උනානේ පුනර්භවයක් ගැන කතා කරනවා, පුනරුත්පත්ති ගැන කතා කරන්නේ. පුනර්භවය කියන එක පින්නත් අපිට දකින්න පුළුවන් යනවා. දැනුත් දකින්න පුළුවන් ධර්මයක්.
पुनरुत्पत्तिय दकिन्न बैह विश्वास करन्न विदराय पुलुवन अपि मेदनिन चुत वेनवा किएन एक अपिट विश्वास करन्न पुलुवन आयम प्रतिसंधि गन्नवा किएन एक विश्वास करन्न पुलुवन ओनम अविश्वास करन्न पुलुवन विश्वास किरीम हो अविश्वास किरीम तथागत दर्शनये तियेन सत्य तुन අපි හැම දෙනෙක්ම භාෂාවරා යමක් විශ්වාස කරනවා මම එකට පොඩි නිදර්ශනයක් කියන්නම් විශ්වාසය හරහව අවිශ්වාසය හරහව මේ ධර්මයට කිත් වෙන්න බෑ හොඳට පැහැදිලි කරගන්න මේ කතාව මම ඒක උදාහරණයක් පෙන්නන්නම් ඔයතුර බලන්න දැන් ඔයත්තු මම ඒක පෙන්නන්නේ මේ විදිහට ඔබ පිළිගන්නවා සාපේක්ෂවාදී චින්තනයෙන් ඒ තුරට ගිහා වෙන්න බැරි වුණාට සාධනිනු මේ සමස්ත ලෝකෙම තදින් දෙකෙනක සාපේක්ෂවාදී චින්තනයෙන් පිළිගන්න. ඊළඟට දැන් ඒ තදින්ින්ෙන් අපි අසකරන ආසිය දිවසාරී අවිජිනවා කියන අවස්ථාවක් පිළිගන්න. දැන් අපි ඉන්නේ ඉන්ද්‍රිය අවදි කරගෙන. අපි හැම කෙනෙක්ම දැන් ඉන්ද්‍රිය අවදි කරගෙන ඉන්නවා. තදින් දෙන්නේ දැන් ඉන්නේ. නමුත් පින්වත්නි, නැවතත් අපි ඉන්ද්‍රිය අවදි කරගෙන ඉන්නකොට චින්තනය හරහා සිය පවත් ගන්න කිටියට අපි නෙදෙනවත්ම ආන තදින් දෙට යනවා. ඒ වගේම අරගෙන ඉන්නේ. මම මෙතනින් මේ කරුණු පෙන්නන්න යන හරන්නේ මොකද්ද කියලා බලන්නද මේ පෙන්න දේ දෙක කර බලන්න අහන එක නෙමෙයි ඕන පෙන්න දේ දැන් ඔබ තදින් දී ඉන්නවනම් මං අවදිලි ඒ උදාහරණයක් කියන්න ඔබ තදින් දී දැන් මම දකිනවා මගේ මස්කත්ෙන් ඔබේ ආශාස ප්‍රාසාසයේ ඉහළ යන වස්තු පහට යන ඒ වගේම තවත් කික් වෙන බැලුවා මට පේනවා ලේ ගමන් කිරීමක් තියෙනවා ආශාස ප්‍රාසාස කිරීම ලේගමන් කිරීම තියෙන නිසා මම ඔබ ගැන සැකයක් බෑක් ඇති කරගන්නේ නැහැ. ඇයි? මේ මිනිස්සේ ජීවත් වෙන හැටි ඔබ දන්න. හොඳට තේරුම් ගන්න. ඒ මම දැනගත්තේ ඔබ තදමින් දිනනකොට මම ඉන්ද්‍රියව දිවට හිටියා. මගේ දැනුම සාපේක්ෂව හිටින්නේ මම ගන්න. නැමතත් වෙන්නදී ඔබ තදමින් මේ වෙලාවේ මට ඔක් කියන්න බෑ. ඔබ අවදිුණාට පස්සේ මම කියනවා ඔබ ඊයේ දවල්ට සංගේ හැන්දෑවේ හොඳට කඩගෙන ඉඳි කියලා. ඉතින් තදින් ඉඳි හිටියයි කියුවාට මම කිව්වට තදින් ඉඳගෙන ඔබ කල්පනා කරන්න ඔබට තදින් ඉඳගෙන මොකක් බලන්නද? ඒ වචනේ අහන්න. ඔබ තදින් ඉන්නේ ලේවන් කීමකට තුන. ඔබට ආශාස ප්‍රාසාස. තදින් ඉඳින්න. කවුද කියන්නේ මම? ඔබ මේ කහේ හැදෑද? ඒ මොනාද කියලා වැඩට විශ්වාස කරන්න පුළුවන්. එහෙනම් මට එහෙම දෙයක් උනේ නැහැ කියලා අවිශ්වාස කරන්න. අවර විශ්වාසය විශ්වාසය කියලා පේනවා. එතකොට නමුත් ඒක විශ්වාසය විශ්වාසය නැති මොකද ආයමත් ඔබ තදින් ඉඳගෙන අපිට දැන් අර මං කතා කරපු කතාව නැහැ. මං ඔබට උගන්වපු පාඩම නැහැ. අවදිලි ඉන්නේ. ඔබ ආයමත් ඉන්නේ ඔබේ නියම පුරුද්දක්. තදින් ඉන්න මොකුත් නැහැ. ඉතින් පින්නත් මම මේ ආර්ථය පෙන්නන්නේ විශ්වාසය හෝ අවිශ්වාසය යමක් දැනගත්තොත් තදින් ඉඳ නැති වෙයි. මම මේක විශ්වාස කරා මම මේක අවිශ්වාස කරනවා කියලා වටේ තදින් ඉඳ නවත්තන්න පුළුවන්. ඒ කියන්නේ විශ්වාසෙත් නෑ තදින් ඉඳ අවිශ්වාසෙත්. මේ දෙකම නෑ. හැබැයි තදින් ඉඳ ගැන මෙහෙම දැනුමක් අපිට තියෙනවා. දැන් ඔබ දැන් අවදි වෙලා ඉන්නකොට තව කෙනෙක් තදින් ඉඳ දැක්කහම ඔබට මේ විදිහේ ගමනක් ඉන්ද්‍රහරය. ඒ මිනිස්සුක ලේගමන් කරන ආස්වාස් ප්‍රාස්වාස්. එහෙනම් මට තදින් ඉඳ ඉන්නකොට හොමරියක් ඇති. කියලා අවධයන් පස්සට කල්පනා කරනවා. නමුත් වෙනවා තදින් ඉඳගෙන ගල පස්සේ ඔබට එහෙම කල්පනාවක් කරන්නේ. මේ විශ්වාසයක් යන්න බෑ. ආම සුපුරුදු හැටියට තදින් ඉන්නේ. මම මේ පෙන්වන්නේ මොකද? ඔබ ජීවත් වෙන ලෝකය. දැන් ඔබ හැම කෙනෙක්ම දන්නවා ඊළඟ පියවර ඔබ තදින් ඉන්නකොට මැරිලාද? දැන් ඔබෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබට කවදාවත් කියන්න බෑ මැරිලායි කියලා. මන්නේ. ජීවත් වෙනවාද? ඔබට කවදාවත් කියන්න බෑ ජීවත් වෙනවා. ජීවත් වෙන එක නේද? ඔබ තදින් ඉන්නකොට ජීවත් වෙන බව දන්නේ නැහැ. මැරෙලයිකොත් මැරෙලත් නැහැ. ඔබ පිළිගන්නවා ලේගම කිරීම මානසික සංසාරයේ තවදී තියෙන බව. දැන් බලන්න මම මේ කරුණ මොකටද මේ කියන්නේ? ඒක දැන් ඔබට පැහැදිලිව පේන දෙයක් තමයි මම කොච්චර වචන අරගෙන ඔබට මේ ධර්මයේ උගන්වන්න ගියත් සාපේක්ෂවාදී චින්තනයේ හරහා ඔබ නැවතත් තදින්ින්දට ගියහම ඔබේ ගැටීම ගැටගන්න. මේ බුදුහාමුදුරුවෝ කිව්වත් වෙන්නේ අපි ගෞතම බුදුහාමුදුරුවෝ තමයි. ගෞතම බුදුහාමුදුරුවෝ මොකක්ද කිව්වේ? අපේ තදින්. උන්වහන්සේ පැහැදිලිවම කිව්වා
තමන්ගේ කවෙන් දිහා බලලා නමුතුන් ඇතුල කවදාතේ සූත්‍ර නම් අහලා තියෙනවා ඒ වචනත් අහලා තියෙනවා ධාතත් අහලා තියෙනවා කොතන තියෙනවද කියලා වැටහෙ කියලා අන්න එපනේ වරද තමන් සෑ ගන්න ඕනේ කියපු ධර්ම බුදුහාමුදුරු කියපු තැන කොතන කියන්නේ අහවල් පුතේ උනට වැඩක් නැහැ තමන් නක බලන්න දැන් එහෙමනම් බුදුහාමුදුරු කියන කම්මස්සකාරකෝ නැති කම්මස්සකාරකෝ නැති කර්මයේ කරන්නේ නැත කර්මයේ කරන්නේ නැත විපාක විනින්නේ නැත විපාකස්සච වේදකෝ කර්මයේ කරන්නේ නැහැ විපාක විනින්නේ නැහැ එතකොට මේ කියන අවස්ථාව කරන්නේ කරවන්නේ නැති විඳින්නේ විඳවන්නේ නැති එහෙමනම් ওই අවස්ථාව කියනවනේ නැවෙච්ච නැති අවස්ථාව කරන්නේ කරවන්නේ නැති විඳින්නේ විඳවන්නේ නැති අවස්ථාව අපිට තියෙනවා පැහැදිලිව තේරුම් ගන්න මේක මේ අවස්ථාව තේරෙනවද මැල්ලක් නැහැ කර්මයේ කරන්නේ නැහැ විපාක විඳින්නේ නැහැ නමුත් මැල්ලක් නැහැ ඒ වංශකා පැකලංග නැද්ද නැති කෙනෙක් තරණය කියන්නේ මේක තමයි කරන්නේ කරවන්නේ නැති විඳින්නේ කරවන්නේ නැත්තනක් කියනවා ඒ බුද්ධ වචනේ අපිට පේනවා මේ කියන්නේ තදින්ින්ද ගැන ඒ මොකද මේ තදින්ින්ද ගැන දේශනාවල ඔයත් අහලා නැහැ ඔයත් ආව දින ඉන්ද්‍රිය අවයන් පන් කියන දේශනාවල් විතරයි ඒ නිසා බුද්ධත්වයේ ලබන්න පිටත් මේ තථාගත දර්ශනය පහල කරගන්න මේ වුමනා කොටස් ටික තමයි මම මේ කියන්නේ බුදු වෙන්න කවුරුත් කැමති නම් උපත්ති ජරා ව්‍යාධිය මන්නේ මේ ජීවිතේ ජය ගන්න කැමති නම් ඔබට මේ ධර්ම ගැන ජය ගන්නවා කියන්නේ. එහෙම නැත්නම් බෑ. දැන් බුද්ධ දේශනාව තේමන ගෞතම බුදුහාමුදුරුවෝ සෑම දුරෙකම දේශනා කරන එකම දේශනාව. දැන් කර්මය කරන්නේ නැත විපාක දෙකෙන් ගැටගුවාම බණ පුත් බල හරියන්නේ නැහැ. තමන් දිහා බලන්න ඕන තමන්ට ඒ අවස්ථාවක වෙන්නේ. කර්මය කරන්නේ නැති විපාක දෙන්නේ නැති ඒ අවස්ථාව තේරි තමන්ගේ තතරේ. කරන්නේ කරවන්නේ නැහැ වෙන්නේ කියලා. මේක පැහැදිලි. මේක දකිනි කර්මයක් අහලා තේරුම් කර ගන්න පුළුවන් එකක් නෙවෙයි. දකිනි. කරන්නේ කරවන්නේ නැති වෙන්නේ කියලා නැත්තම තමන්ලක තියෙනවා. හැබැයි බැලන්න. නමුත් කාබෙක්තාවදී කිඳරින් ඔක මට ඔයකට ඔප්පු කළ වෙනන්න බෑ නේ කතා කරන්නේ. එමුක ඔයකට එකට යන්න බෑ. කිඳරේ හරි. නමුත් දර්ශනේ හරහා අපිට යන්න පුළුවන් මතක. බුදුරජාණන් දේශනා කරන දර්ශනේ ඒකයි. දර්ශනයක් ඔබට කියන්නේ බුදුහාමුදුරුව ඔබ පිළිගත්තු වචන හරහා ඔබ පිළිගත්තු වචන හරහා බුදුහාමුදුරුව දර්ශනය කියන්නේ ඒ නිසා උන්වහන්සේට කියන්න වෙනවා මේ වචන කියලා අහලා මේ වචන ටික තුන්නේ දුක්ඛං ආතප්පං අක්ඛාටාරෝත කාගත තථාගතයන් මහසින ධර්මයේ විරුද්ධ කරනවා තොප තොප කරලා ඒ කියන්නේ ඒ භාෂාවේ තියෙන ඒ වචනේ ඔබ පිළිගත්තොත් ඔබට ඒක ධර්මය නෑ ඒ භාෂාවෙන් බුදුහාමුදුරුවෝ පෙන්වන දර්ශනයක් තියෙනවා. ඒ දර්ශනය තමයි අර වචනහ කියන්නේ. ඔබ මේ දර්ශනය දැකීමත් තමයි ඔබට බුදුන් දැකගන්න. වචන ඉගෙන ගන්නත් බෑ පිට. ඒකයි ත්‍රිපිටකේ කඩපාඩම් කරලා බුදුන් දැකෙන බැරි. බුදුන් දැකෙන්න එක වචනයක් ඇති. ඒක දකින්න උවමනා කරන්නේ දර්ශනය. දැන් ඔබ දන්නවා තමන්ගේ තදින්දේ ගැඹුරු තැන. මේක ඔබ නිතර කර භාවිතා කරලා බලන්න. මොකද්ද මේ කියන්නේ? තදනින්දේ කරන්නේ නැහැ කරවන්නේ නැහැ වෙන්නේ නැහැ විඳවන්නේ තදින් හැබැයි ඉන්ද්‍රියල් වලට පස්සේ නම් ඉන්නේ කරන්නේ කියනවා කරවන්නේ කියන තමයි බලන්නේ කියන බලන දෙයක් තියෙනවා ඉතින් මේ වගේ අහන්නේ කියන අහන දෙයක් තියෙනවා මේ විදිහට අපි අවධානය පාටක් තියෙනවා නමුත් තදනින්දේ එතකොට අපි නැත්ටි අපට බලන්නේ කො කරන්නේ කරවන්නේ වෙන්නේ විඳවන්නේ නැත්තරක් තියෙනවා එතකොට මෙතන මේ පෙන්නන්නේ කාර්ය කර්මයේ කියන්නේ බහැර පේන්නේ. නමුත් කර්මයේ පේන ධර්මයක්. කම්මස්සකාරකෝ නැති විපාකස්සක වේදකෝ ගැන බුදුහාමුදුරු පෙන්නනවා තමන්ගේ කතරින්ද. කර්මයේ කරන්නේ නැහැ විපාක වෙන්නේ නැහැ. ඉතින් පෙන්නන්නේ ওই ධර්ම දෙක නැති වෙනකොට. අපි තදින්ම පිළිගන්නවා ධනක් කොට. කර්මයේ කරන්නේ නැත්නම් විපාක වෙන්නේ නැත්නම් ඉතන තියෙන දහම මොකද්ද? එතන තියෙන ධහම තේන්තාව නෙමෙයි. එතන තියෙන ධහම හොඳ නරක නෙමෙයි. එතන තියෙන ධහම පිරිසුතර. පිරිසුතර නැත්තේ. මේක ඔයකට වැඩි හොරු නෑ. ඔය පිරිසුතර මේ කියන එක දැන් මෙහෙම වගේ තමයි අහන්නේ. ඔය පින් බව ගැන නම් අහලා තියෙනවා.
හොඳනක් ගැන අහලා තිනවා පිරිසුදු ධර්මය ගැන අහලා ඒක පිරිසුදු ධර්මය අහන්නේ මෙහි මේ මේ කියන්නේ බුද්ධ වචනින්ම කරන්නේ කරවන්නේ නැහැ විඳින්නෙක් විඳවන්නේ නැහැ එතන එතන කියන ධර්මයේ පිරිසුදු සූත්‍ර ධර්මා පවත්තන්ති පිරිසුදු ධර්මයක් කියන මෙන්න මේ පිරිසුදු ධර්මය තමයි ඒ වේතං ඒව සම්මත කරන සම්‍යක් දර්ශනයට ඔබ අයි කරන්නේ බුද්ධත්වයට පයි කරන්නේ මේ දර්ශනය චින්තනයේ නෙමෙයි හොඳට තේරුම් කරගන්න චින්තනයේ නෙමෙයි මේ දර්ශනින් ඔබ දෙට පයි කරන ඒක වැඩි වෙලාවක් යන ගන්නේ ඒ ක්ෂණයෙන්ම කරනවා කරන්නේ කරවන්නේ නැහැ විඳින්නේ විඳවන්නේ නැහැ දැන් පිරිසුදුකමක් තියෙනවා ඒ ධර්මයේ මොකද්ද ඔබ පයි කරන්නේ කොහොමද දර්ශනයට දර්ශනයට පත් වෙනකොට වෙන්නේ අසකරණ ආසිය දිව ශරීරය මන මේ කියන සියලු ධර්මයන්ගේම නිදහස අතීත වර්තමානකට කාලත්‍රයෙන් නිදහස වෙනවා බුද්ධ කියන දඬපත් උප්පත්තිය ජරා ව්‍යාධි මරණය හරි සාන්තම මහ නිවන ඔබට දැක්කේ මෙන්න මේක තමයි බුදුරේ දේශනා කරන්නේ බුදුරේ 15 වෙනි මේක දැන් පින්නත් කේවල පරිපූර්ණ අගමල සර්ව සම්පූර්ණ කළා බුදුහාම වෙන දැක්ක දේශනා කරා ඉතින් අපි මුලේ කියලා කියන්නේ උදාහරණයක් වත් අපිට පොඩ කොඩා කඩදාසි කඩදාසියක් අරගෙන සුදු කඩදාසියක් අරගෙන මොනවාට කඩදාසියක් අරගෙන පැන්සලයක් නැත්නම් චින්ත පෑනක් අරගෙන අපි කියනවා සරල රේඛාවක් කනින් ඉන්නේ අපි භාවිතා කරන වචන මේක මම අවසක් කියන්නේ මොකටද මේක පිටන්න ඕන අහන්න එතෙන් තිබින් නැති ඔබ ඒ පැන්සලෙන් අන්සල් තුර තියලා කඩදාසි එහෙම කෙලින් ඉරක් අතේ. එනම රේඛාවක් ඇඳ කියලා. පැන්සල් එක. ඉතින් පෑනින් ඇඳ කියලා කියනවා. දැන් ඇඟිල්ල ගැන දැක්කම. මේක මම දෙන්නන්නේ මේක දෙන ඔය දැන් දැක්ක පැත්ත. සමස්ත ලෝකය. ඔය දිහ ඔය රේඛාව දිහා බලලා හඳුන්වන්නේ මේ විදිහට ඇත්තනම. මේක සරල රේඛාවක්. ඉතින් සාල් රේඛාවක පටන් ගන්නකොට අර පැන්සල් තුඩ පොතේ තියෙන පටන් ගන්න. අර පැන්සලෙන් අර පැන්සල් තුඩ අර පොතෙන් ඉස්සපු අවස්ථාව අග මේ විදිහට ඉවසු කියන්නේ. ඉතින් එහෙම මුලාව සෑගෙන දැන් ඒ මුලාව තමයි වෙද්දා. ඒ මුලාව වෙද්දා. නමුත් මේ නැති උතන බුදුහාමුදුරුවෝ කරන මුලක් කියලා කියන්නේ නැහැ. මේක අපි ඉගෙන ගන්න ඕන පාඩම. මේ මේ පාඩම උගන්වන්නේ මොකටද? මේ පාඩම නැතුව ඒ කේවල පරිපූර්ණම් කියන එක දකින්න බෑ. අපි දකින්නේ අර පන්සල් තුඩ කර පොතේ තිබු අවස්ථාව මුල අර පෑන උසපු අවස්ථාව ඒක අග. එතන ඒකට අගෙන් ලැබෙන පේනක නිකට නමුත් නැද්ද කියලා කියනකොට. ඒ විදිහේ පෙනීමක් තමයි අපිට තියෙන්නේ සාපේක්ෂතාවයේ තියෙන්නේ. ඔක හරිය නෑ කියලා. ඔක හරි උත්තරේ ගත්තොත් ඉන්දිකට වලින් අපි ඉබ්බත් ඒ ඉන්දිකට තුනක් කියන්නේ රවුම. ඒක චක්‍රයක්. ඒක චක්‍ර ටිකක් තමයි මේ පිළිවෙලට අපි අදලා තියෙන්නේ. ඒ චක්‍රේ නුවන් ඒ එකම චක්‍රයක් වත් ඒ ඉතාලි සිවන් තුඩ වගේ චක්‍රයක් වත් අගමුල වැටුනොත් යන්න බෑ. උලන්. දැන් ඒක ඔය අත අගමුල සෑහකට විදිය වැරදි කිත්ති දැන් පේනවද? දැන් මේ මේ කියපු නිදර්ශන වලට බලන්න ඕන. දැන් සමස්ත ලෝකයේම අගමුල කියලා ගත්තේ ওই ওই උඩ. මොකද්ද? චක්‍රයක් අරගෙන ඒකේ ඒක තමයි මුල කියලා ගත්තේ. චක්‍රය මුල නෙමෙයි. චක්‍රය ගැන රවුම. එතකොට ඒකේ අග මුලයි සෑම තැනම තියෙන. ඒක විතර තේරුම් ගන්න. අගය මුලයි සෑම තැනම තියෙන. ඒ චක්‍රය කොතනින් කැපුවත් අර දෙපැත්තට යන දෙපැත්තට කියන්නේ එක මුල එමෙතන අග. එමෙතන අග එමෙතන මුල. ඒ දෙපැත්තම ගන්න පුළුවන් හේතු ප්‍රධර්මයෙන්. ආර ගෝල එකෙන් ගෝලක දෙපැත්තම දෙපැත්තම ගන්න. ඉතර අග මුල මුල අග. මේකන මුලේ දුව තමයි අනික් කොටස් කියන්නේ. අනික් කොට මුලේ දුව තමයි අනික් නාගය කියන්නේ. ඒතර මුල අගක් ඔය අතර සංසාරේ පේනවද? අගක් මුලක් පේන්නේ නැහැ. ඒ මොහොතින් නෙවෙයිනේ. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒක වැහුනේ ඔයත් ළඟ තියෙන ආගතවගෙන දෙබහුවේ වැඩේ නෙමෙයි. ගුරුවරු වැඩේ නෙමෙයි. අන්ධිතවරු වැඩිනවා දාර්ශනිකව වැඩිනේ තමන්ගම තමන් පාතුන මුලාවයි මේ අයින් කර ගන්නදී ඒකයි මම ඔබට මේ ධර්මයේ කියා දෙන්නේ කිසි කෙනෙක් ඔබට පරිණත බුදුහාමුදුරුවෝ පරිණත
බුදුරෙ පෙන්නන්නේ පෙන්නන්නේ අපි මුලාට පස්සම විදියට. ඒක නිසා බුදුහාමුදුරුවෝ කරන සත්‍ය ප්‍රත්‍යක්ෂණව මතක. සියලුම ප්‍රත්‍යක්ෂණව මතක. අර මේ යුද්ධ කරන කට්ටියත් යුද්ධෙන් දැන් පිටට තුගල වෙට යනකෙ. දිනන්නේ නැහැ. දිනුවනම් දිනන්න ඕනේ මෙන්න මේ මම මේ කියන යුද්ධේ. මොකද මේ යුද්ධයේ තියෙන්නේ කවුරුවක් ගාව නෙවෙයි. මේ මුලාවත් ඇලීම ගැටීම කියන මේ මාර සේනාව. බිඳලා මේක උගුල දානවා. එතනයි දිනන්නේ. නැතුව කිසි කෙනෙක් දිනන්නේ නැහැ. සසර දිගට යනවා නම් දිනන්නේ නැහැ වෙන්නත්. කෝලහාර කර ගැනීම නවත්තන්න බෑ. ගහ ගැනීම නවත්තන්න බෑ. ওই සුද්ධ කිරීම එහෙම සුද්ධ වෙන්නේ නැහැ. සුද්ධ කරන්න අවශ්‍ය නම් සුද්ධ කරන්න හොඳම විදිය තමයි තමන් ජය ගන්න. තමන් උපත්ති ජරා වියදී මරණ ජය ගන්නවා. ඒක කාටවත් මරන්න බෑනේ. කිසි කෙනෙකුට මරන්න බෑ. ඒ මෙහෙම දහමක් මේ ලෝකේ තියෙනවා මිසක්. අද මේ දහම කියලා නම් මම ලෝකෙටම ගිහිල්ලා කොහේවත් කලබල නැහැ. දොර යටර වල නැහැ. පොරකන් තක්කඩිකන් අහේ කලබල වලින් කන්න දුවන්න ඕන නැහැ. වෙඩි කියලා මරන්න පුළුවන් දෙයක් නෙමෙයි. වෙඩි කියලා මරන්න පරමාණු ජලකර වලින් විනාශ කරන්න පුළුවන් ධර්මයක් නෙමෙයි මම මේ කතා කරන්නේ. සම්මා සම්බුද්ධ වහන්සේ දේශනා කරා. ඒ ධර්මය හරි ශ්‍රේෂ්ඨයි. ඒක කියන්නේ ඒ වල කියන කතාව ගත්තහම සර්ව සම්පූර්ණ අගමන සර්ව සම්පූර්ණ කරන දේශනා කරලා දුවාම ඔයකොට ගන්න බෑ මේ පටන් ගන්න කන මුල කියලා. ඒ බුදු දේශනාව තියෙනවා නේද? අද උනත් බුදුහාමුදුරුවෝ දේශනා කරපු දේශනාව තියෙනවා. ලෝතර සම්මා සම්බුද්ධ වහන්සේ අර පැවිදි කළා. ඒ අරියත්තර පත්තුමක් තමයි කියන්නේ. ඒ බුද්ධ කෙනෙකු ගුණයට ආපැත්තන් තමයි කියන්නේ. ආරබත කියන්නේ පටන් ගන්නවා කියන්නේ. පටන් ගන්න. ඔබ දන්නවද පටන් ගන්න කොතනින්ද කියලා? ඔබ පටන් ගන්න අර පැන්සල් එක ගහපු ඉරක් වගේ නේද? තුඩ තියාපු තැනින් ඉඳන් පටන් අරගෙන අර පැන්සලේ ඉස්සපු තැන අග කියලා එහෙම ඉවර කරනවාද? ඒකද ආරබත කියන්නේ. ඈ? ආරබත කිව්වේ ඒකද කියලා ඇහුවා. ආරබත කියලා කිව්වහම ඔයක හද කරපුටම පැහැදිලිව පේනවනේ. ඒක ගැඹුරු ධර්මයක්. ඒ සාමාන්‍ය කට්ටිය නෙමෙයි කියපු දුහාමරු. මහා ප්‍රාර්ථනාවද කිව්වේ. ආරම්භක වම පටන් ගන්න. කොතනින්ද පටන් ගන්නෙ? අපි හැම කෙනෙක්ම පටන් ගන්නෙ දැනගත්තත් නොදැනගත්තත් දාර්ශනික විද්‍යාවේ හැම කෙනෙක්ම පටන් ගන්නෙ මුලාවේ. ඒ කියන්නේ තදින් ඉන්නේ. තදින් ඉන්නේ අපි පටන් ගන්නෙ. උඹ තේරුම් කරගන්න. අපි හැම කෙනෙක්ම දැනගත්තත් නොදැනගත්තත් පටන් ගන්නෙ තදින් ඉන්නේ. එතනින් පටන් අරගෙන තමයි දැන් ඉන්ද්‍රන්ට අවදලි. ආරම්භක පටන් ගන්න කිව්වා. පටන් ගන්න කියපද නම් අපිට පේන්නේ නැහැ. අන්න ලොකු වරද. ඒක බුදුහාමුදුරු පෙන්නනවා කින්නත්. ඔය පටන් ගන්න දෙන බුදුහාමුදුරු පෙන්නනවා. ආරබත. අන්න පටන් ගන්න දෙන අපි පළමුවෙන් කියන්නේ මොකද්ද? කරන්නේ කරවන්නේ ගැටි විඳින්නේ කියනවන්නේ නැත්තම්. අපි එදිනෙක පටන් ගන්න බලන්න. මතක තේරු කරගෙන උත්සාහ ගන්න. ඔය ඇත්ත පටන් ගන්න කෙරින්ද? කරන්නේ කරවන්නේ නැටි විනින්නේ නෙදවන්නේ නැත්නම් තමයි පටන් ගන්න කිව්වේ. ආරම්භක එතනින් ඉන්නේ. දැන් ඔයත් පටන් අරගත්තේ කෙටින්ද? කිසිම කෙනෙක් එක්ක පටන් ගන්න නැහැ. ඊළඟට දෙවිඩි පියවර මොකද කියන්නේ? දැන් සමාජයෙන් කියන්නේ පටන් ගන්න දේක් දිගට කරගෙන යන්න කියලා. දැන් යම පටන් අරගෙන ඒක දිගට කරගෙන යන්න කියනවා. මෙතන කියන්නේ ඒක නෙවෙයි. නික්කම ඒ පටන් ගන්න දෙයින් අයින් වෙන්න කියලා කියනවා. එහෙනම් මොකද පටන් ගන්න කිව්වේ? යම් ප්‍රශ්නයක්. මේව ඇහුවේ නෑ ඒකට. බණ ඇහුවට මේක ඇහුවේ නෑ. මේ කේවල පරිපූර්ණ කියන එක කියනකොට තමයි මට මේක කියන්නේ. ආරවට කියන වචනේ බුදුහාමර පාවිච්චි කරනවා නම් ආරව කියන පටන් ගන්න කොහෙන්ද? Tamange tadin innin kawuru patan gatinne gana gatta gana gatta. නික්කමද ගහන දැන් ඊළඟට දැන් අපි පටන් ගන්න කලින් දැන් අපි අවදිලි ඉන්නේ. මේ අවදිලි ප්‍රේෂ වටේ. මෙතන බුදුහාමරට කොට ඉන්න කියලා. ඒක පවත්තරනේ යන්නේ කිව්වද? නික්කමට මෙතනින් වහාම අයින් වෙන්න කිව්වේ. නැවත් වෙනදී ඔබ සිහිය තියෙනකම්ම මේක අල්ලගෙන ඉන්න. අවදිවල සිහිය තියෙනකම්ම මේක අල්ලගෙන ඉන්න. ඊට පස්සේ ලොත් සිහිය නැතුවමයි අනින්දට යන්නේ. පදින්දට යන්නේ. ආරබත. දැන් ඔබට පේනවා. ඒතර පටන් ගන්නකන කොතනද දැන් පටන් අරගත්තා තදින්ින් දැන් ඉන්ද්‍රියට අවදියට ආවා. එතනින් වහාම නික්මෙන්න කියලා කිව්වේ බුදුහාමෝ.
ඇයි නික්මෙන්නේ කියලා. ඒක දිගට කරගෙන යන්න කියන බැරි. ඇයි එහෙම නිකිරි බුදුහාමරෝ? එන්නත් නේ අපි පටන් අරගෙන ආවේ හැම කෙනෙක්ම මහා විශාල මුලාවකට. තදමින් ගේ මුලාව තුනේ නෑ. තදින්නේ අපි මොකක්ද ගන්න තියෙන්නේ කියලා ඇති. එතන කරන්න කෙනෙක් නෑ, කරවන්න කෙනෙක් නෑ, වෙනදෙනෙක් කියලා නෑ, විනවන්න කෙනෙක් නෑ, පුරුද්දක් ඒක නිසා අපිට කිසිම කලදරයක් නෑ. තුවාලයක වේදනාවක් හරි බලාපොරොත්තු වේදනාවක් කිසිම දෙයක් අරවා පුදු කියලා. නමුත් අපි දන්නේ නෑ. ඉතල වෙනස කියලා. මුලාව නිකන්. දැන් තදින්නේ අපි අවදිනකොට දැන් ඔබ ආවේ කොතනද? අපි හැම කෙනෙක්ම ආවේ මෙන්න බුදුහාමතු දේශනා කරන්න. සම්මස්සකෝමි. මේක බලන්න හොඳට. සම්මස්සකෝමි. කම්ම යෝනි. කම්ම දායාදෝ. කම්ම බන්දෝ. කම්ම පටිසරණෝ. මේ වචන පහකින් කිව්වේ එකම තැනක් විස්තර කරනවා. සම්මස්සකෝමි කියනකොට දැන් ඔබට පේන්න ඕනේ මේක. එහෙනම් සම්මස්සකෝමි කියනකොට පේන්න ඕනේ මොකද්ද කියන එක දැන් ඔබට තේරෙන්නේ නැහැ. නිකම් වචනයක් කරේ ඔය කොහොමද? සම්මස්සකෝමි කියනකොට ඔබට පේන්න ඕනේ යමක්. සම්මස්සකෝමි කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්දු කම්ම පටිසරණෝ. මේ වචන පහකින් කියපුනේ මොකද්ද මේ කියන්නේ? දැන් පින්වත්නි අපේ තදිනුන්ද ගැන බුදුහාමුදුරු බොහොම පැහැදිලිවම දේශනා කරා. කර්මයෙන් කරන්නේක් නැහැ විපාක වින්දින්නෙක් නැහැ කියලා. දැන් උන්වහන්සේ තදිනුන්ද ආපව විස්තර කරනවා මේ ඉන්ද්‍රයන්ට අවදි වෙන විදිය. ඉන්ද්‍රයන්ට අවදි වෙන්නේ කම්මස්ස කෝම්මි. කම්ම යෝනි, කම්ම දායාදෝ, කම්ම බන්දු, කම්ම පරිතරණෝ. එතකොට පින්නාටි ඔබට පහදලිය වචන පහකින් මේ තදනින්දෙන් ආවනකොට. එතකොට තදනින්දෙන් ආවනකොට කරන්නේ කරවන්නේ වෙනවා. කොහෙන්ද මේ කරන්න කරවන්න ආවේ? තදනින්ද කරන්නේ කරවන්නේ කියලා නෑ. ඒකෙන් දෙන්නේ පිළිඋදාන්නා. එතකොට අපිට කරන්නේ කරවන්නේ වෙන්නේ වෙනවන්නේ අපි තදනින්දෙන් ආවනකොට ආවේ කොහෙන්ද? ඒක බුදුහාමරම කම්මස්ස කෝම්නි, කම්ම දායාරෝ, කම්ම යෝනි, කම්ම බන්දු, කම්ම කටසන්නෝ කියලා දේශනා කරා. මේ වචන ටික. මේ තදනින්දෙන් ආවනකොට පෙන්නන්නේ. ඉතින් පින්නාටි ඔබ දැනගෙන තියෙනවා. මේ ධර්මයේ ඔබේ හදවතේ තියෙනවා සාපේක්ෂාදී කියන එක. මේ අපි සතෙක් වශයෙන් භාවිත කරනකොට අපේ ප්‍රධාන ලක්ෂණය තමයි මන. සතාවේ ප්‍රධාන ලක්ෂණය මන. ලෝතර බුදුහාමර මේක ඉස්සාව විරුද්ධ කරලා තියෙනවා මනෝ පුබ්බංග මහ ධම්මා. මේ ධර්මයේ කියන්නේ අත කරනාටිය දිවස හරි. මේ මනත් එක්කයි බැඳිලා තියෙන්නේ. ඒක එහෙම බැඳිච්ච ජීවිතයක් අපිට තියෙනවා. මනෝ පුබ්බංග මහ ධම්මා මේක අමතක කරන්න බෑ. එතකොට බුදුහාමුදුරෝ යම්කිසි ධර්මයක් කියනකොට මේක අපි ඉස්සරහට ගන්න ඕන. තමන්ගේ පොතවල. මේක ඉස්සරහට අරගෙන මනෝපොබ්බංග මාධම්මා කියන එක අරගෙනයි අර ඊළඟ වචනේ බුදුහාමුදුරෝ කියන දේ බලන්න ඕන. නැත්තම් මේක තේරෙන්නේ නැහැ දෙන්න. ඒ බුදුහාමුදුරන්ගේ ධර්මයේ යම් කෙනෙක් පිළිදුවනම් බුදුහාමුදුරන්ගේ ධර්ම ඉගෙන ගන්න කැමති නම් දර්ශනයට පත් වෙන්න කැමති නම් ඒ දැනට එහෙම කරන්න ඕන. මොකද්ද? බුද්ධ වචනේ පිළිගන්න වෙනවා. බුදුහාමුදුරෝ කියනවා කඩ කියන්නේ කර්මී කරන්නේක් නැහැ විපාක වෙන්නේ නැහැ. දැන් මෙතන කියනවා සම්මස්ස කෝමි කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්දු කම්ම පටිසරණෝ. ඒක පින්නන්නේ දැන් කර්මය කියන ධර්මයේ ඉදේ පහළ වෙන දෙයක් නෙමෙයි. ඒත් ඇයි අපිට කර්මය පහළුනේ? කර්මය පහළුනේ අපේ මනස මුළු කරලා. එතකොට මනයි කර්මයයි ආවහක තමයි පින්නන්නේ සතා කියලා අපි හඳුන්වන්නේ. එතකොට අපි ඔක්කොම සත්තු කියලා ගන්න පුළුවන්. මොකද්ද මොකක් නිසාද? මනස් කර්මයක්. මන කියන්නේ හැඩපෙන ධර්මයක් නෙමෙයි. ඒක අරූප ධර්මයක්. කර්මය කියන්නේ අරූප ධර්මයක්. මේ ධර්ම දෙකම රූප නෙමෙයි. මන කර්මයක් දෙක එකට ආවම කද කියන්නේ? අපි කියන්නේ කතා කියන්නේ. මනෝ පුබ්බංග මා ධම්මා. එතන මනස බෝරුවන්ගේ උනා. මනස බෝරුවන්ගේ උනේ කාර්ද? සතාට. දැනගෙන හෝ නැදන ඒක පූර්වාංගේ වුණා. නමුත් මේ නැති බුදුහාමුදුරන්ට මනස තියෙනවද? මේක වෙනදන්නේ. බුදුහාමුදුරන්ට මනස නැහැ කිව්වේ. බුදුහාමුදුරන්ට කර්මයක් නැහැ. මේ බුදුහාමුදුරන්ට කර්ම තියෙනවා කියලා අතත් පුත්තුන් ලියලා තියෙනවා. ඒ කොච්චර මිහිරිද කියලා බලන්න. බුදුහාමුදුරන්ට කර්ම තියෙනවා කියලා කියනවා. ඒක මුදුනක් තමයි ඉතාලියේ තියෙන්නේ. මේ මතුවේ නැහැ ඒක කවදාවත් දන්නේ නැහැ කවදා. කාලේ බින්නත් පසෙක පෙන්නන්න පුළුවන්. බුදුහාමරන්ට කර්ම නැහැ කිව්වා. බුදුහාමරන්ට මොනවද තියෙන්නේ? බුදුහාමරන්ට තියෙනවා.
මොකද බුදුහාමුදුරුවෝ කියන්නේ සත්‍ය පුද්ගලෙක් නෙමෙයි. දැන් මැෂින් එකක් ක්‍රියාත්මක වෙනවා. ගහක් කොළක් ක්‍රියාත්මක වෙනවා. සතානන් කර්මයට අහුවෙනවා. මේක හොඳට තේරුම් ගන්න. ඇයි කර්මයට අහුවෙන්නේ? මනසත් හරි මනසත් අර මනසත් එක්ක අනකොට ක්‍රියාව කියන එකට කර්මය වෙනවා. ක්‍රියාවක් එන්නේ නැහැ. මනසට කර්මය. මනෝ කුබ්බංග මාධම්මා කියන ඒ තීරණයේ උඩ තමයි අපිට පින්නත් අර සම්මස්ස කෝමී කෙනෙක් ගත්තේ. ඒතර කර්මය එනකොට මනසත් ඇවිල්ලා. ඒතර සතෙක් වශයෙන් තමයි අපි ඉන්ද්‍රියවලු වෙන්නේ. මෙන්න මේ සතෙක් වශයෙන් අපි ඉන්ද්‍රියවලු කරගන්නකොට ඇස කන නාසය දිවහය අවදි කරනකොට අපි හැම කෙනෙක්ම මේ සතා මුලාට පත් වෙලා ඉතියි. මේක ඔයගොල්ලෝ නැහැ කියන්න බෑ. කිසිම පඬිතුකෙකු දාර්ශනික විද්‍යාවකෙරෝ නැහැ කියලා කියන්න බෑ. ඇයි මම පෙන්නනවා. දැන් බලන්න. සාධනින් එනකොට ඔබ සතෙක් වෙනවා. ඔබ කෙනෙක් වශයෙන් ජීවත් වෙන්නේ නැහැ. පුජ්‍යලේ වශයෙන් ජීවත් වෙන්නේ නැහැ. ඒක බුදුහාමුදුරුවෝ කියනවා. කර්මය කරන්නේක් නැහැ විපාක දෙන්නේ නැහැ. ඒක නේන පිළිවිද ධර්මයක්. සුද්ධ ධම්මා පාත්තන්ති ඒවිතං ඒව සම්බලස්සනං. ඔබ වෙනන්නේ ඉන්ද්‍රිය රවලියකට බුදුහාමුදුරුවෝ පෙන්නනවා. ඔබ මන පිළිගත්තා. සතාගේ මන. කර්මය පිළිගත්තා. සම්මස්ස කෝමී කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්නු කම්ම කටිචරණ යං කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි. දැන් ඔබ ඉන්ද්‍රිය අවදි කරගෙන ඔබ පිළිගන්නවා මම කියලා කෙනෙක් කියලා. මම තමයි එහෙන් බලන්නේ. මම තමයි කණෙන් අහන්නේ. මම තමයි නාසයෙන් ගඳ සුවඳ ගන්නෙ. මම තමයි දිවෙන් රස ගන්නෙ. මම තමයි කයින් ස්පර්ශ කරන්නේ. මේ ඇසකර නාසය දිව ශරීරයේ මන තුල සතෙක් පුද්ගලෙක් ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක කරනවා කියන අදහසක් ඔබට වෙනවා. ඒක මිත්‍යා දෘෂ්ටිය. බලවත් මිත්‍යා දෘෂ්ටිය. ඒ මිත්‍යා දෘෂ්ටියෙන් ඔබට වෙන්නේ. මේ සතා සිව්පාවකේ ගත්තම සතාට මේක තිරසංසාරයක් කියන්නේ නැහැ. මනුස්සකට මේක කියන්න තියෙනවා. ඔබලා හැම කෙනෙක්ම ඉන්නේ මුලාවේ. මේක සතෙක් ඉන්නයි කියන තියෙනවා. මේ කාමයේ කියන්නේ පින්නාසේ අසකම් නාසය දිව ශරීරයේ කියන මේ ධර්ම පහක්. මනත් එක සම්බන්ධ. මේක පින්නාට කරන්නේ කරවන්නේ නැහැ. මේ අසකරණාකේ දිවසරේ මරණ කරන්න පුළුවන් කිසිම දෙයක් නැහැ. කිසිම දෙයක් නැහැ. නමුත් අපි ලෝකයක් රඳායට වන්නේ ලෝකයක් පවත්වාගෙන යන්නේ මේ පස්දෙනා උද. මේක තමයි පින්නාට මහා මූලාව. මේ පස්දෙනා වහම ප්‍රඥප්තියකට මරණපත් වෙනවා. ජරාවටපත් වෙනවා. ලෙඩ වෙනවා. මේ වෙන කවුරක්වත් වෙන්නේ නැහැ. මේ ලෙඩ වෙන්නේ මේ ඉන්ද්‍රිය පහම. මැරෙන්නේත් මේ ඉන්ද්‍රිය පහමයි. නමුත් සතාට අප කතා කරාට අපිට මරණයක් මේක පිළිගත් කෙනාට මරණය කියලා. ඇස මගේ ඇස තදින්ද කියුණාද? බුදුහාඳුරෝ එදා පෙන්නත් උත්තර තේරුම් කරගන්න අදේ සූත්‍ර නැහැ. මේ පළමුවෙන්ම ලෝතරා බුදුහාමුදුරුවෝ වළඟ වැඩ හිටිය ධර්ම භාණ්ඩාගාරික ආනන්ද හාමුදුරුවෝ දේශනා කරපු සූත්‍රය. දේශනා කරපු සූත්‍රය ඒ සූත්‍රය අල කියනවා නම් ඒ සූත්‍රයෙන් පේනවා ආනන්ද හාමුදුරුවෝ තථාගත සම්මා සම්බ්‍රහ්මහසට වැඳලා ඉල්ලන්නේ සමත සමාපatti ධ්‍යාන මට ප්‍රගුණ කරන්න දෙන්න. ඒක ලෝතර බුදුහාමුදුරුවෝ කියන්නේ ආනන්දේ සමත සමාපatti ධ්‍යාන වලින් ඔබේ ওই කියන මෝඩකතිය ওই දුර්වල කතිය අරින්න බෑ. ඒක නිසා නම් අපට දේශනා කරනවා සූරංගම සූත්‍රය. මේ සූරංගම සූත්‍රය පිළිබඳව කියන්නේ අපකරා නාසය දිවසන්නේ මන. මේ මුලින්ම පුතල් දානවා. ඒක විද්‍යාත්මක ධර්මයක්. ඔයන ප්‍රහණක් නැහැ. මේ පුත් හරියට දැකලත් නැහැ. දැකලත් යන්නක තේරුම් කරගන්නත් බැහැ. ඉතින් මේ ලංකාවේ ඉතින් අපි ආනන්ද හාමුදුරුවෝ ගැන හොඳට කතා කරන ධර්ම භාණ්ඩාගාරය කියලා. ওই සූත්‍රය කියන එක බලන්න. ওই සූත්‍රය තියෙනවාද? ධර්ම භාණ්ඩාගාරයේ ඉගෙන ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරපු සූත්‍රය. ඒක තියෙනවාද? මම දන්නේ මේ ලංකාවේ පුතෝ තියෙනවා. ඒකයි ගැටේ කියාවේ. ඒක මහායාන කියලා. ඒකට හොඳයි මහායාන ආනන්ද හාමුදුරුවෝ මහායාන. ඊළඟ ප්‍රශ්නේ. සරියුත් හාමුදුරුවෝ මහායාන. මොගලන් හාමුදුරුවෝ මහායානද? මේක නැති ඒවට මොන හරි කතා කරලා හරියන්නේ නැහැ. දැන් කාලෝචි දැන් කාලය අවිල කියලා. ඒ සම්මා සම්බුදුන් වහන්සේ දෙන්නපු දේශනාව මතු කරන්න. මේ ලෝකෙ පිහිටවන්න ඕන.
එතකොටයි මේ මිනිසුන්ගේ ආයුනිච්චිත හදවත් සම්පූර්ණයි. ඇයි? මේ තථාගත දර්ශනය තුළ අපි කොච්චර කතා කරත් කොනකින් ජාති ભેදිය අවශ්‍යද? දැන් ඔය එකතු වුණාට ආපහු තවත් මිනිස් කොටසකට පෙළඹවන්න පුළුවන් ජාති ભેදිය අවශ්‍යන්න පුළුවන්. කුල ભેදිය අවශ්‍යන්න පුළුවන්. ජාති ભેදිය, කුල ભેදිය, ආගම් ભેදිය අවශ්‍යන්න පුළුවන්. ඔය තේරුම් කරගන්න මේ මොනවා හරි ભેදිකම දාන්න පුළුවන්. එහෙම නැතිනම් නිකාය බෙදුවට හරි දාන්න අවශ්‍යන්න පුළුවන්. ඔය විදිය තත්ත්වයක් මතුවෙන්නේ මේ බෙදුම් වාදී ප්‍රතිපත් නිසා. බෙදුම් වාදී තථාගත සම්මා සම්බුද්ධ වහන්සේගේ ධර්මයේ කිසිම බෙදීමක් නැහැ. ජාති ભેදයක්, කුල ભેදයක්, ආගම් ભેදයක්, නිකාය ભેදයක්. අද ඕවා ඉඳෙන තමයි පෙන්නන්නේ අපි හාමුදුරුවෝ ඉස්සුවේ. ඉස්සර වෙලා ඒ ඇත්ත සරුව සම්පූර්ණ වෙන්න නම් ඒ ભેද අත්හරින්නවා. නිකාය ભેදයක් අත්හරින්නවා. යතුරු නිපලක තියාගන්න බෑ. දන්දාතුන් වහන්සේගේ. අක්‍රීය මල්ලතේ අක්‍රීය 6 මාසයේ මල්ලතේ 6 මාසයේ තියන්න ඕනේ. මේක එක තැනක තියෙනවා. ඒ යතුරක් ඕනත් නැහැ මෙන්නත්. සම්මාදන්දුරන් වහන්සේ බලන්නේ නැහැ. ආස්තව සම්පදාන ඕන හැමදාම. මේ ලංකාව නේද? ඒක වැරදි අදහසක් අපිත් දැක්කා. සම්මාදන්දුරන් වහන්සේ කිසි කෙනෙකුට විනාශ කරන්න පුළුවන් ධර්මයක් නැහැ. නැති කරන්න පුළුවන් ධර්මයක් නැහැ. ඒක නිසා ඒවට ආරක්ෂාවල් තියන්න ඕනේ නැහැ. සෑම සතිපතම බුදුන් දකින්න අවශ්‍ය නම් ඒ බැලුවට කමන්නේ නැහැ. නමුත් ඒ විනාශ කරන්න යන්නේ නැහැ කියලා අත්තිම එතෙන්ට යන ගණන් තමයි. හරියට ධර්ම දැනගෙන තියෙනවා. ධර්ම නොදන්නකම නිසා තමයි කෙනෙක් විනාශ කරන්න පුළුවන් කියලා කෙනෙක් විනාශ කරන්න බෑ. කෙනෙක් මේ ලෝකේ නැහැ විනාශ කරන්න. මේක තියෙන්නේ මුලාවක් විතරයි. දැන් බලන්න මේ කෙනා ඉන්නද බලන්න තදින් ඉන්න. තමා කියලා කෙනෙක් දැනගෙන ඉන්නවද? ඉන්නවද? තමාට තියෙන අයිතිය මත මේ ලෝකේ. දැන් අපි ඉන්ද්‍රිය ආයතන පස්සේ අපේ ලෝකේ අයිතියක් තියෙනවා නමක් තියෙනවා. ගමක් තියෙනවා, ඉඩමක් තියෙනවා, ඉන්න ගියක් තියෙනවා, දරුවෝ ඉන්නවා, ඥාතීන් ඉන්නවා, මහා පරපුරක් තියෙනවා, ආගමක් තියෙනවා. මේ සියලු ධර්මයන් ඉන්ද්‍රිය ආඥාවක් තියෙනවා. තලෙන් ඉන්නට ගියහම ඒ ලෝකේ ඔබ ජීවත් වෙනකොට ඔබට මොනවද තියෙනයි තියෙන්නේ. ඇයි මේක ඔබ නොබලන්නේ? ඇයි මේ ධර්මිය ඔබ නොබලන්නේ? හැබැයි ඉතින් නම් සාපේක්ෂාවෙන් කියනනම් ඔබ බලන්න බෑ. තලෙන් දෙකල වචනක් විතරයි. නමුත් ওই ධර්මය බලන්න පුළුවන්. දුවයි කුමාර සම්මා සම්බුද්දන් පත්තුනේ ධර්මය බලලා මොකද බැලුවේ? උන්වහන්සේ කියනවා උන්වහන්සේ බුදු වුණ හැටි ගොඩකන්නේ වචන ගොඩක් කියන්නේ නැහැ. මොහොම tikai කියන්නේ බුදු වුණ හැටි උන්වහන්සේ හඳුන්වන්නේ පස්සක තවසේ ඉදිරියේදී. ඒවන් කිපරිවට්ටං ද්වාදසාකාරං යථාභූතං ඥාන දක්ෂණ. පළවෙනිම දිවිරීමක් කරන්න නසිවිසුත්තං අවශ්‍යයි. පරිවර්තයේ සහිත දුරුස්ථාකාර ඥාන දර්ශනය මට පහළුනේ නැද්ද? මේ පස්සක තවසේ ඉදිරිය කියන්නේ. මම ඔබලට එහෙම කවදාත් ප්‍රතිඥාව දුන්නේ නැහැ බුදු නැහැ කියලා. සත්‍ය දැක්කයි කියලා. ඒක ධම්මසක්කවචන සූත්‍රයේ තියෙනවා. පළමුවෙන්ම නසිරිසුද්ධං කවස. දැක්කේ නැයිසාක්කල් මම ඔබලට පොරොන්දුවක් වුණේ නැහැ මම එහෙම දෙයක් දැක්කයි කියලා. මේව තාවහම් වික්ක වේ සදේවකේ ලෝකේ සමාර්ගයේ සබ්‍රාහ්මකේ සත්තමන බ්‍රාහ්මණියා පජාය සදේව මනුස්සාය අනුත්තරං සම්මා සම්බෝධින් අභිසම්බුද්ධෝ පච්චඤ්ඤාති. අංගෙම කළා ප්‍රශ්න තමන් හැම කවදාත් කියන කතාවක් ඔබට කියලා තියෙනවද? මං විපරිවර්තයේ හැටි තුන් ආකාර ලෝකේ දැක්කයි කියලා. ඊට පස්සේ තමයි පින්නන්ට උන්හත් කියනවා යතෝච කෝ මේ වික්කවේ ඒවං විපරිවර්තං දාසසං යථාභූත ඥාන දර්ශන සුවිසුද්ධං අහෝසේ. පැහැදිලිව දැක්කන පස්සේ මම මේ දැක්කයි කියලා දේශනා කරා. ඊට පස්සේ තමයි වෙන්න තිය බණහන සූදානම්. ඔය ධම්මසප්පවත්තන සූත්‍රයේ අහන සූදානම් වුණේ ඊට පස්සේ. පස්සක තවස පරිමේ මතක තිබුණා. දෙවෙනි පාර බුදුහාමුදුරුවෝ ඒදී දේශනා කරාම ධර්මය අහන සූදානම්. එතකොට මොකද මේ ධර්මය? වටට උන. වටේ කියලා කියන්නේ කොන් නෙමෙයි. මේ කොණයි අකුණයි කියලා පෙන්නන්න බෑ. චක්‍ර තුනක්. ඒක චක්‍ර තුනෙන් පටන් ගන්න. එතකොට ගෞතම බුදුහාමර කියනවා ත්‍රිපරිවර්තය. ත්‍රිපරිවර්තය. ඒක විස්තර කරනකොට බුදුහාමර කියනවා ඒ ත්‍රිපරිවර්තය කාමවර්තය. මේ මෙතන කියලා කියන්නේ කියන්න තියෙන්නේ ඒක. කාමවර්තය. ක්ලේශවර්තය. විපාකවර්තය. චක්‍ර තුනක්. මේ නාම රූප දෙකෙන් බැඳිච්ච චක්‍ර තුනක් ත්‍රිපරිවර්තය. මේක දුලස් ආකාරයක් තියෙනවා.
ඔයසකින් තියන්නේ බරම කියන්නේ සත්‍ය ඥාන සත්‍ය ඥාන ප්‍රති ඥාන කියලා අරගෙන ඒ සත්‍ය හතර ගොඩහැන් වැඩි කරලා ඒක කිව්වහම ඔයකට මොකක් පැහැදිලි නැති ඒක නෙවෙයි ඒක වැඩි පැහැදිලිව කියන්න පුළුවන් දොළොස් ආකාරය හොඳටම පැහැදිලි කරන්න පුළුවන් ලේසිම දේ තමයි ඇස කන නාසය දිව ශරීරය මන එතන හය මේ හය හැම කෙනෙක්ම වරද්දගත්තු නිසා තමන්ට තවත් පැහැයක් ඇති රූප වේදනා සංඥා සංකාර විඥාන මන මේ මන කියන එක අපි දෙපැත්තටම ආවා. මේ දෙපැත්තට ආව නිසා තමයි අපි ආජාතික බාහිර කියලා කියන්නේ. මන කියන එක පිටපතක් ගත්තා අතුරු පැත්තක් ගත්තා. ඒක මන කියන එක එක පැත්තකට තියෙන ධර්මයක් නෙමෙයි. සතාට තියෙනවා ආජාතික බාහිර. නමුත් බුදු කෙනෙකුට ආජාතික බාහිර නැහැ. බුදු කෙනෙකුට සම්පූර්ණම කාලයෙන් තොර නිසා අනාවරණයි. අනාවරණයි. කිසි තැනක් වැහිලා නැහැ පිළි. ඒ වැහිච්ච නැති කේවල පරිපූර්ණ. දැන් ඒ කියන්නේ අගය මුලයි නෙමෙයි. අපි දන්නා ගෑ මුලයි නෙමෙයි. මේක චක්‍රයක අග මුල. චක්‍රයක අග මුල. එතකොට දැන් තදෙන්ද කියන්නේ චක්‍රය. මම තේරුම් කරගන්න. එතකොට ඒ චක්‍රයට දැන් එදා ගෞතම බුදුහාමරණ කඩ කිව්වේ කම්මවට්ට. වට්ට කියන්නේ සෞම කියන චක්‍රයක. නැහොත් මෛත්‍රී බුදු සාසනය වෙනකොට කියන්නේ කොහොමද? තදෙන්ද. ඒක චක්‍රයක්. දැන් කම්මවට්ට කියනට වැඩිය තදෙනින්ද කියන එක දැන් ඔයකට පේනවා. මෛත්‍රී බුදු සාසනයකට කම්මවට්ට කියන එක ගෞතම බුදුහාමුදුරු කියපු වචනේ. ඒ අර්ථම විස්තර කරන්නේ කොහොමද? තදෙනින්ද. ඊට දෙන්නන්නේ ක්ලේශ වට්ට. ක්ලේශ වට්ට කියන්නේ ඉන්ද්‍රියන් අවදිය. අපි අස ගන්නා විදිහට අවදි කරන් ඉන්නකොට අපිට කියන්නේ ක්ලේශ වට්ට. ක්ලේශ වට්ට කියන්නේ මුලාවක් ඇලීමක් ගැටීමක් කියන මේ ධර්මතුන්. එතකොට අපි සිහිය තියෙන තාක්කල් අවදි වෙච්ච වෙලාවේ ස්ට්‍රෙස් කරන්නේ මොනවද? මුලාවයි ඇලීමයි ගැටීමයි කියන මේ පෝෂණය තමයි ගන්න. ඉතින් බුදුන් දකින්න පුළුවන්. මුලාවත් එක්ක ඇලීමයි ගැටීමයි තියෙනවා බුදුන් දකින්න පුළුවන්ද? බෑ තියෙනවා. බුදුන් වැඩේ ඉන්නේ ඉතන නෙමෙයි. ඒක නැත්තන. ඊළඟ අපිට මෙතන වත්තන යන්නේ මෙතන ඉඳලා අඩනින්ද. අඩනින්දෙන් තදින්දට යනවා. තදින්දෙන් ඉන්නට අවදි වෙන්නේ මුලාවයි. මේ බුදුහාමුදුරුවෝ කොහොම ලස්සනට කියනවා. නමුත් වෙනත් මේ චක්‍රය අපි හැම කෙනෙක්ව සංසාරය. එහෙනම් මේකට මම පින්නන්නේ පස්සේද පුනරුත්පත්තිය. ඊළඟට ඒක හේතුදා පුනරුත්පත්තිය තියෙනවා. අර මේ මවකසෙන් බිහිවි. ඒ පුනරුත්පත්තිය තුළ පස්සේද පුනරුත්පත්තිය කියලා කියන්නේ අසකර නාසයේ දිවාරිය අවදිනේ. තදින්ින්දින් අවදිනේ. අර එදෙන පෙන්නේ කොහමද? බුදුහාමුදුරුවෝ කම්මස්ස කෝම්මි කම්ම යෝනි කම්ම දායාදෝ කම්ම බන්දු කම්ම පටිසරණෝ එන මේ එතන පස්සේ කුරුප්පත්‍ය කම්මස්ස කෝම්මි එතන කර්මයයි යෝනි වෙන කම්මස්ස කෝම්මි කර්මයෙන් තමයි මේක මතු වෙන්නේ එතන කර්මයේ තියෙන කාටද සතක් මනය කර්මය දෙක එකට එන මනය කර්මය නිසා කම්මස්ස කෝම්මි කියුවා මනය කර්මය දෙක වෙන නිසා කම්ම යෝනි ඒ යෝනි කියන්නේ බිහි වෙන තැන. සතා බිහි වෙන තැන. මෙතන දෙමව්පියන්ගෙන් නෙමෙයි මේ කියන්නේ. දෙපා දෙමව්පියන්ගෙන් බිහි වෙන තැනක් නෙමෙයි මේ කතා කරන්නේ ධම්මචක්කෙදී. අර අපේ අහුවෙච්ච පුනරුත්පත්තිය. කම්ම යෝනි. කම්මස කොහොමද කම්ම යෝනි. ඒතර කර්මය යෝනි උනේ මම උනේ. කම්ම බන්දු. කම්ම පරිතරණ. ඉතින් පින්නත් මෙතන පැහැදිලිව පේනවා ඉන්ද්‍රිය අවදි වෙනකොට කතාද සම්මා සම්බුද්ධහන් කියාපුදී. තදනින්දෙන් අපි ඉන්ද්‍රියවලට කියපු දේ තමයි ඒක. ඒකට තදනින්දෙන් අවදිරෙද්දී යංකම්මං කරිස්සාමි, කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි. එතෙන් අපි දැන් ඒකට අවදි වෙලා. අවදි වෙන්නේ අපි කෙනෙක් වශයෙන්. තදනින්දි විදිහ අපි කෙනෙක් වශයෙන් නෙමෙයි. දෙයක් වශයෙන් නෙමෙයි. අවදි වෙනකොට අපි කෙනෙක් දෙයක් වශයෙන් අරගෙන සමාජ ජීවන වචනයෙන් අරගෙන අපිට හොඳ මිත්‍රයෙක් හැටියට, පාප මිත්‍රයෙක් හැටියට මේ හොඳ නරක කියන දෙකම පිළිගන්න. හොඳ නරක දෙකේ තියෙන්නේ මොනවද? මුලාවත් ඇලීමක් ගැටීමක්. හොඳ නරක වල තියෙන්නේ. තින්තව් වල තියෙන්නේ මුලාවත් ඇලීමක් ගැටීමක්. ඒක නිසා තින්තව් වලින් බුදුන් දකින්න බෑ. පුණ්‍ය පාප පහේ නැත්ක තින්තව් දෙකම අයින් කරන්න ඕන. තින්තව් දෙක අයින් කර තමයි බුදුන් දකින්න ඕන. එහෙනම් අපි හැමතිස්සෙම ඉන්ද්‍රිය අවදි කරගෙන ඉන්නේ තින්තව් වල. ලෝභ දේශ මොහ තමයි කියලා. පුණ්‍ය පාප පහේ නැත්ක කියන්නේ එහෙනම්
අපි මේ අවදි වෙච්ච වටේ වහාම අයින් වෙන්න ඕන. නික්කමට ඉන්ද්‍රිය අවදි කරගන්න නික්කමට කියන්නේ නිකන් නෙවෙයි නික්මන්නේ මේ ටික දැනගෙන. මුලාව ඇලිමයි ගැටිමයි තමයි අපිට අවදි කරගන්න තියෙන්නේ. ඔක්කොම සම්ඳු සරුව ඩබර කියන ඉන්ද්‍රිය අවදි කරගන්න. සාදු නින්ද නම් අපි ඔක්කත් ඔක්කොම හොඳයි. හැම කෙනෙක්ම හොඳයි. බලන්න නැද්ද කියලා. ඉන්ද්‍රිය අවදිවට පස්සේ හැමෝටම එක එකන අවදි තියෙනවා. එතන තමයි ප්‍රශ්න තියෙන්නේ. එතන තමයි බුදු වෙන්න යන්නේ. එතන තමයි දෙවි වෙන්න යන්නේ. එතන තමයි සතන් පාට කියන්නේ. එතන තමයි දිනන්න පළ දින හදන්නේ. එතන තමයි ජාති ભેද තියෙන්නේ. එතන තමයි කුල ભેද තියෙන්නේ. එතන තමයි ආගම් ભેද තියෙන්නේ. එතන තමයි නිකාය ભેද තියෙන්නේ. මේ එකක් අත්තට ගන්න නෑනේ. මේකත් අන්නේ අතට ගන්න. දැන් මේ ඉන්ද්‍රිය මුලාවට පයි කරගෙන ඔබ සංසාරේ දිගට දිගට යනවා මේක දන්නේ නැති. බුදුරේ දේශනා කරන්නේ කර්මයේ කරන්නේ නැති. විපාකයෙන් දෙන්නේ නැති පිළිවෙල දහමක් අපේ ළඟ තියෙන හැමදෙයක්ම මේ කුඩා ළමයා ගාවින් තියෙනවා. මහල්ල දක්වන්නේ විදහාම. ඒ දහමෙන් ඔබ මිනිස්සෙක් වෙලත් අල්ප මාත්‍රයක් ප්‍රයෝජනෙ ගන්න. ඒකයි මම මේ කතා කරන්නේ. මේ හැම කෙනෙක්ම ළඟ තියෙන බුද්ධ කියන ගුණය. හැම කෙනෙක්ම බුදු වෙන්න හැකිය තියෙනවා. ඉතින් අද අපි නැත්නම් බුද්ධ කියන වචනේ ගන්නකොටම උදාහරණ කෙනෙක් බය වෙනවා. ඇඟ හිරි වැටෙනවා. ඒ කියන්නේ මිනිහ නැත්නම් ගහන්න කියනවා. බුද්ධ කියන වචනේ කිව්වොත් කෙන ගහන්න කියනවා කියන මිනිහට. එහෙමකෝ? එහෙම වෙන්න හොඳ නැහැ කියන කයි කියන්නේ. පින්නන්නේ බුද්ධ කියන වචනේ ඇහෙනකොට මොනතරම් මිහිරි වචනයක්. බුදුන් පහළ වීම කොච්චර වාසනාවක්ද? කොහොම බුද්ධාණන් උත්පාද. මේ සෑම කෙනෙකුටම බුද්ධත්වයේ ආයිති බබයි. සෑම කෙනෙකුටම මිනිස්යන්ට. කිරිසනාට ආයිති නැත්නම් කොහොමද සිරිසනාට මේක තේරෙන්නේ? සිරිසනාට දෙනවා නම් සිරිසනාට පුළුවන් මේක බුදු වෙන. සිරිසනාට ඇහිම ධර්මයේ ඇහිම යහපතක් කරනවා. හොඳ ජීවිතයක් ලබන්න යාට වාසනාව වෙනවා. සිරිසනෙක් හරි මේ ධර්මයේ අහුවෙ. තේරෙන්නේ නැමේ. හොඳ උත්පත්තියක් ලබන්න හේතුව. එරිදිනෙක් මේ ධර්මය හුවා. දැන් ඔය ඇතුළ අහලා තියෙනවා මේක සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මයෙන්ම අහලා තියෙනවා. අර වවුල් පිළිසක් ධර්මය අහලා ඒ හොඳ ජීවිතයක් ඊට පස්සේ හොඳ ජීවිතයක් උපන්න කියලා. ඉතින් ඒක ඒක කර්ම සත්‍යය. එතන මේ ධර්මය හරි ප්‍රබල හරි ශ්‍රේෂ්ඨයි. නම් පින්නත් නෑ අපේ ඊට වැඩි දෙන්නේ මුලාව. අපි හැම කෙනෙක්ම ඉන්දියාව දෙනකොට මුලාවෙන් ආවා. අපි කෙනෙක් වශයෙන් භාවිතා කරන්නේ කක්කක් කියනවා ඒක නෙවතු බෑ. කෙනෙක් වශයෙන් හඳුනගෙන කෙනෙක් වශයෙන් පිළිගනගෙන කෙනෙක් වශයෙන් ජීවත් වෙනවා. නමුත් ඒ වැරදි නෙමෙයි. නමුත් මේ කෙනෙක් ඇති වෙච්ච සමාජයේ සංකීර්ණ සමාජයේ විශාල ගැටලුවක්. මේ ගැටලුව සාපේක්ෂතාවාදී චින්තනයේ ඉන්න කිසි කෙනෙකුට විසඳ ගන්න බෑ පින්නවා. මේ සාපේක්ෂතාවාදී චින්තනයේ ඉදිරිපත් කරපු අයින්ස්ටයින් කියන්නේ මොකක්ද කියන්නේ? එයා දැක්ක මේ සාපේක්ෂතාවාදී චින්තනයේ ඉදිරිපත් කරා. ඒක බුද්ධිය මොහු කරගෙන යනකොට එයාට තේරුණා එයාම මේ ඉදිරිපත් කරපු ධර්මයේ වැරදි බව. මේ සාපේක්ෂතාවාදී කියන්නේ. ඒ නිහඬ ධර්මයේ තියෙනවා. ඒ නිහඬ ධර්මයේ දැක්ක නිසා එයා කෙටි නැවතීමක් දැම්මා. ඒ නැවතීම දැම්මේ මේ විදිහට. අල්පස්තයි. කොයි විදිහකටද? ඒ නැවතීමක් ලකුණක් කරේ මොකද්ද? එයා යන්න පුළුවන් ඉහළම මට්ටමට එයාම ඉතිහාස කියන දැක්කා. එතකොට එයා දුන්න උත්තරය මොකද්ද? සාපේක්ෂතාවාදී ඉන්ටෙනියුස් කියන. යම් කෙනෙක් ප්‍රශ්නයක් ඇති කරගත්තා නම් කවදාවත් ඒ ප්‍රශ්නේ සාපේක්ෂතාවාදී චින්තනයෙන් විසඳන්න බෑ කියන. මුලින්ම තේරුම් කරගන්න මේ කතාව. සාපේක්ෂතාවාදී චින්තනයෙන් යම් ප්‍රශ්නයක් ගන්නගනම් ඒ ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. ඔයත් ඕනම් බලන්න. ඔයත් ලොඩක් හොද කරගෙන තියෙනවද? ඔයත් ලෙඩ තියෙනවද? ලෙඩ වලට අකමැති. ලෙඩ වලට ලෙඩ හොද කරගන්න බෙහෙත් ගන්නයි කියනවා. ලෙඩ හොඳද? අන්තික බේක් කරන වෛද්‍යවරයෙක් ගන්නේ දෙන්නම මේකයි ප්‍රශ්නේ. මේ ප්‍රශ්නේ ඉලා ගන්න වෙන්නේ නැහැ. දැන් අපි ගත්තෝ ශ්‍රේෂ්ඨම ලෝකයේ පුද්ගලෝ නඩුකාර උත්තරය. අපි හැමෝගෙම ප්‍රශ්න විසඳනවා. බුද්ධිමත් විසඳනවා. නමුත් පින්නච්චි එතුමාගේ නඩුව තියෙන්නේ නැහැ මේ පරිලෝකයක්. එයාගේ නඩුව විසඳ ගත්තේ නැහැ. කොහේද අපි තේරු ගත්තත් කොහේම මොන කරගත්තත් ඒක වැඩක් නැහැ. නමුත් සම්මා සම්බුදුන් වහන්සේ කෙනෙක් කියන්නේ බොහොම ලක්ෂණ ශ්‍රේෂ්ඨාංගයක්. සම්මා සම්බුද්ධ කියන පදවිය මේ හැම කෙනෙක් ළඟම තියෙනවා. බුද්ධ කියන ගුණය. ඒ බුද්ධ කියන ගුණයට එන්නේ නැහැ. ඒ ධර්මයේ දකින්න. කිසි කෙනෙකුට තහනම් කරන්නේ නැහැ. ඒකට නැහැ ජාති ભેදියක්. ආගම් ભેදියක් නැහැ. කුල ભેදියක් නැහැ. නිකාය ભેදියක් නැහැ. හැබැයි දෙකම හරිය කියනවා නෙමෙයි. දෙකම හරිය කියනවා නෙමෙයි. බුදුහාමුදුරුවෝ කවදාවත් එදා
මේ අන්‍යාගම් මධානයට හරිය කියලා කියන්නේ. එහෙනම් උන්වහන්සේ අර්ථකථනක් දෙනවා. ඒ දැන් මහා ප්‍රඥා සූත්‍රය බලුවත් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා. මහා ප්‍රඥා සූත්‍රයේ කනවන්න හේතුව මොකද කියලා ගත්තොත් මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක් උනේ. ඒ මහා ප්‍රඥා සූත්‍රය දේශනා කරන්න හේතුව එක්තරා හාමුදුරුවෝ පිරිසක් පින්නපාති ගියා උදේ පාන්දරින්. පින්නපාති ගියා. කල් වෙලාව තිබුණ නිසා අන්‍ය තීර්ථකාරයන්ට ගියා. තීර්ථ කියන්නේ බුදුහාමුදුරුවෝ ධර්ම මේ දේශනා කරන්නේ. ඒකල වෙන ධර්මයක් දේශනා කරන්නේ. ඉතින් මෙතෙන්ට ගියාම එමේ හොඳට පිළි අරගෙන මේ ආමඳුරු ටික පිළි අරගෙන එතන මේ පූජකවරු ඒ එතන ඉන්න ශික්ෂ්‍යෝ වි මාර්ගන කියනවා හතාවට වැඩිනවා අල්ලාහ් සල්ලාහ් ඒ ඒකට කියන්නේ මොකද්ද ඔබේ බුදුහාමුදුරු වගේ නේ ඒ කියන්නේ ඔබේ ගුරුවරයා වගේ නේ අර හාමුදුරුන්ට කියන්නේ ඔබේ ගුරුවරයා වගේම අපේ මේ ගුරුවරයා එකම ධර්මයක් කියන්නේ එකම ධර්මයක් කියන්නේ එයාගේ එයාගේ ධර්ම වල අපේ ධර්ම වල කිසි වෙනසක් නැහැ. අද අපි කියන්නේ ඔක තමයි පිටින්වත් ඔය වෙනකට ගියා. ඕනම් ටිකක් ගාගන්න. ඒක తాවකාලික වංචාවක්. ඒක සත්‍ය උත්තර නෙමෙයි. හිත හොඳ කරාට දෙන්නම දන්න බොරු විත්තිය. මෙයා කරන්නේ බොරුවට මෙයා කරන්නේ බොරු වෙන දෙන්නවා. අර අලු ගාමට නාහට අනිත් එක දන්න මේක බොරුවක් කරනවා කියන්නේ. දෙන්නම දන්න දෙන්නම දැනගෙන බොරුවක් කරනවා. හදවත් දෙහික. එහෙම පින්නක් කිහෙම වෙන්නේ නැහැ. ඒ කියන්නේ පින්නන්නේ යම් ධර්මයක් සදාක සම්මා සම්බුද්ධන් වහන්සේ පෙන්වන්නේ මේ විදිහට. කවුරු කරක් කමන්නේ නැහැ. කවුරු කතා කරක් කමන්නේ නැහැ. එහෙම ධර්මයක් දන්නවනම් මෙන්න මේ කියන ධර්ම ලක්ෂණ මෙන්න මේවා තියෙනවා. බුදුහාමුදුරු කියන්නේ හැම කෙනෙක්ම දැන් ධර්මයේ දන්නවනම් බුදුහාමුදුරු පෙන්වන්නේ මහා පඤ්ඤා සූත්‍රය පන 12ක් තියෙනවා. මේ පන 12 සතාට තියෙනවා. කනදලහ විසඳගත්තු සතා බුද්ධ කියන දේ තියෙනවා. හරි සරලයි බැලුවා. දැන් ප්‍රශ්න මහා පඤ්ඤා සූත්‍රය කියන්නේ පන 12. මේ පන 12 සතාට තියෙන මේ පන 12 විසඳගත්තු. එතන සතා කියන දේ නැතිනම්. එහෙනම් බුද්ධ කියන දේ තියෙනවා. මේකයි ප්‍රශ්නේ. ඉතින් මේ ප්‍රශ්නේ අද පෙන්නන්නේ අද සාර්ථකාරී කින්දේ අරන් මේක තේරෙන්නේ නැතුව. අවුල් ගොඩකට වැටලා. ඒ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම එහෙම වෙනවා. ඇයි එහෙම වෙන්නේ හේතුව? මේක වැඩි කාලයක් නෙමෙයි බුදුහාමුදුරුවෝ කාණේ බලන්න උගඩේ ඉන්නවා. දැන් මේ දැන් බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවක පිරිසක් අන්‍ය තීර්ථකාරාමයකට ගිහිල්ලා ගියාම තමයි ඒ අතර ලැබුණ උත්තරේ මොකද්ද? අපේ ගුරුවරයාත් ඔබේ ගුරුවරයාත් දේශනා කරන්න එකම ධර්මයක්. එතකොට මේ ශ්‍රාවක පිරිස මේක එහෙම අනේ සාදු කියලා පිළිගන්නේ නැහැ. මේක අපේ ගුරුතුමාගෙන් නැත්නම් බුදුහාමරගෙන් ගිහිල්ලා අහලා බලනවා. අහලා බලලා අපි දැනගන්නවා. එහෙම ඉතින් කියාගෙන ඒ පාර ඇවිල්ලා පින්න පාටි ගිහිල්ලා හවස් වෙලේ තමයි බුදුහාමරගෙන් හම්බෙන්න ගියේ. බුදුහාමරගෙන් හම්බෙන්න ගිහිල්ලා විස්තරය කියනවා අපි මම මෙහෙම අපිට කල් වෙලාවට වුණා. එතන අන්‍ය තීර්ථාරාම පරිහාරයෙන් එහෙම ගියාම මෙහෙම කතාවක් ඇති වුණා. මේ කතාවේදී අපි කතාව පිළිගත්තේ නැහැ නොපිළිගත්තේ නැහැ. ඔබතුමාගෙන් අහලා දැනගන්න තමයි අපි මේ ආවේ කියලා. මොකද තේරුම් ගන්නේ මොකද මේ මහා පඤ්ඤා සූත්‍රය. එදෙන්නේ මොකද්ද උනේ බලන්න. දැන් මහා පඤ්ඤා සූත්‍රයේ බුදුහාමුදුරු කියනවා දෙවියන් ළඟම මරුන් සහිත මේ ලෝකේ. මේ ප්‍රශ්න 12ක් තියෙන මේ ප්‍රශ්න 12යි කතාවට කියන ප්‍රශ්න 12. බුදුහාමුදුරන්ගේ ප්‍රශ්න එකක් නැහැ. කතාවට මේ ප්‍රශ්න 12ක් තියෙන මේ ප්‍රශ්න 12 විසඳගත්තොත්. ඒ තැනත්තා ඒ ජීවිතේෙම බුද්ධ නිකන් රහත් කියන සුභාරපක් වෙනවා කියන එක. බලන්න කොච්චර ලස්සනද කියලා මේ බුදු දේශනා. ඉතින් මේ නැති මේ දේශනාව උන්වහන්සේ එකින් එකට තෝරනවා. හැබැයි මට තියාගන්න මේ කියන්නේ සතාගේ ලක්ෂණ. බුදුන්ගේ ලක්ෂණ නෙවෙයි. සතාගේ ලක්ෂණ බුදුහාමුදුරන්ට මේ කියන එක ලක්ෂණයක්වත් නැහැ. අන්න මතක තියාගන්න. ඔන්න එතනම පිළිගන්නේ. සතාට තියෙන ලක්ෂණ බුදුහාමුදුරන්ට එකක් නැහැ. ඒකයි සතයි බුදුහාමුදුරුවෝ වෙන් කරන්නේ. පළවෙනි ලක්ෂණය තමයි සාපක්ෂාවදී චින්තනය කුසකට. පළවෙනි එක එන සාමනීර බණ්ඩහ පොතේ හාමුදුරන්ට පුදානවා. සබ්බේ සත්තා ආහාරත් ටික ඒක නාමකින්. ඒක කියන්නේ මොකද්ද? සියලුම සත්‍යෝ සතා කියලා ප්‍රත්‍යක්ෂය ගත්තාම සත්‍යයෙන් යැපෙනවා. එතන ආහාරයෙන් ජීවත් වෙනවා. සත්‍යයෙන් යැපෙන කට්ටිය. ඒක සතා කියන්නේ සත්‍යයෙන් යැපෙන කට්ටිය. ආහාරයෙන් ජීවත් වෙන කට්ටිය.
මේක සාරච්ඡාවරිඥයනේ සතාට ඇත්ත. සතා ආහාරය තමයි අපේ. සත්තේ සත්තා ආහාරක තිකා ඒක නාමකේ. ඒකේ අදහස මොකද්ද? සියලුම සත්‍යෝ ප්‍රත්‍යයෙන් යතක. එහෙනම් ආහාරයෙන් ජීවත් වෙනවා. එතකොට මේ කතාව බුදුහාමුදුරන්ට එන්නේ නැහැ බින්න. සතාටයි කියලා. මේ ගැඹුරු කනක් නැහැ. දැන් ඔතන ඉන්නවනම් සතා. ඔගෙන් ආයමර බුදු කෙනෙක්. එතකොට ආහාරයේ බුදුහාමුදුර ගන්නවද නැද්ද කියන එක ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා. නමුත් ඔක එකපාරට තේරෙන්නේ නැහැ. එකපාරට තේරෙන්නේ නැහැ. සබ්බේ සත්තා ආහාරටි කියා ඒක නාමකින්. එකේ කියන්නේ ආහාර ධර්මක. ද්වේ නාමකින්. දෙක කියන්නේ කුමක්ද? නිකේ කියලා උගන්වන්නේ සත්‍යතාවක කතාක දර්ශනය. දර්ශනය කියන්නේ නාමංච රූපංච. නාමේ රූපය. මේ නාමේ රූපය අරන් අපි පාවිච්චි කරන පින්නම් සාපේක්ෂවාදී චින්තනය. ඒක චින්තනය පාවිච්චි කරන්න බෑ නාම රූප දෙක නැතිව. සියලුම වචනවල නාම රූප දෙක යුක්තයි. සියලුම වචනයක් අපි ප්‍රකාශ කරනවා නම් ඒකේ තියෙන නාමයක් තියෙන රූපයක් තියෙනවා. මේක උදාහරණයක් කිව්වට ඔයාලට තේරෙනවද? මේක තේරෙන්නද කියලා. මොකද මේ නාමය කියන්නේ? නාමය කියන්නේ වෙනත් අරූපය කියන එක. රූපයක් වශයෙන් පෙන්වන්න බෑ. නමුත් අපි ඒක නාමය කියලා කියනවා. දැන් පොටුව කියලා වචන ගත්තහම අර අකුරු තුනෙන් පෙන්වන්නේ කෙනෙක් නෙමෙයි. ඒ පොටුව කියපු එක නාමයක්. ගැඹුරුයි ඒක. මේක හොඳට තේරුම් කරගන්න පුළුවන් දෙයක් කියලා බලන්න. පොටුව කියන එක නාමයක්. ඒ වචනෙන් පෙන්වන්නේ. ඒ අපේ මනසට පේනවා යම් ලියුකල් ටිකක් තියලා යම් පිළිවෙලක් හරි කසලා වියලා වගේ දිවෙනවා. ඒකේ කෙනාට ඒ විදිහට පොටුව පේන්න පුළුවන්. එහෙම පේනවා. එතකොට රූපෙකුත් තියෙනවා. මේ ඉන්ද්‍රයන්ට ගෝචර රූපයක් පේනවා. ඒ රූපෙට නමක් දෙනවා පොටුව කියලා. ඒ පොටුව කියන්නේ මොකද්ද? අරූපය නාමය. නාමය අරූපයි පොටුව රූපයි. මොකද කියන්නද කියන්නේ? පොටුව ලීකාලි කියලා යම් පිළිවෙලක් තියෙනවා. හැබැයි නමුත් ඒක ඒ ලීකාලි කොක්කම එකවල එකට බැඳුවොත් ඒක රූපයක් ඒක පොටුවක් නෙමෙයි. එතකොට පොටුවක් නෙමෙයි. දැන් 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 මොන වචන කතා කරන්න ගියත් බලන්න කියන්නේ මොළේනේ සාපස්තාවාදී චින්තනයේදී නාම රූප දෙක නැතුව කතා කරන්න බෑ. නාමිකුත් තියෙනවා කතා කරන වචන දෙක. රූපෙකුත් තියෙනවා. නාම රූප දෙක නැතුව කතා කරන්න බෑ. නාම රූප දෙක. දෙවෙනි පාරණය මොකද්ද? නාම රූප දෙක. මේ නාම රූප දෙක බුදුහාමුදුරන්ට තියෙනවා. දැන් සතාට තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ දැන් දේශනා කරන බුදුහාමුදුරන්ට මේ නාම රූප දෙක තියෙනවද? නැහැ. බුද්ධත්වයට පතනවා මේ නාම රූප දෙක නැති වෙනවා. ඒක කේවට බ්‍රාහ්මණයට බුදුහාමුදුරු දේශනා කළා. එත්ත නාමංච රූපංච අසේතං උපරිජ්ජති. නාම රූප දෙක ඉතුරු නැතුව නිස්සක. ඒක සම්මා සම්බුද්ධයන් වහන්සේ කියන්නේ නාම රූප දෙකෙන් යුක්ත කෙනෙක් නෙමෙයි. නාම රූප දෙක නිදහස් වෙච්ච යුක්ත කෙනෙක්. එතකොට රූපෙත් නැහැ. අරූපෙත් නැහැ නේද? බුද්ධ කියලා වචින කෙනෙක් නැහැ දැන්. හරි අමාරු ප්‍රශ්නයක් තියෙනවා. නාම රූප දෙක. තොරයි. එත්ත නාමංච රූපංච අසේතං උපරිජ්ජති. නාම රූප දෙකේ විතර නැතුන් නැති කල්පිය. නමුත් සතාට තියෙන වෙන්නේ නාම රූප දෙක. සතා ආහාරෙන් ජීවත් වෙනවා. තුන් වෙරි ගාලි. තුන් ආකාර වේදනා. මේ නාම රූප දෙක ගැටෙනකොට මේ ඉන්ද්‍රිය හරහ අපි කියන අපේ සැපයක් ඇති වුණා කියලා. එමෙතන හිට ප්‍රතිවිරුද්ධ ප්‍රතිකාරකින් දුකක් ඇති වුණා කියලා. එමෙතන අපි මධ්‍යස්ථ ස්වභාවයක් ගන්නවා. සපත් දුකින් තොර ස්වභාවයක් ගන්නවා. එතකොට වේදනාව තුන් ආකාරයක් තියෙනවා. චක්ක වේදනාව, දුක්ඛ වේදනාව, මධ්‍යස්ථ වේදනාව. කාර්ග මේ ධර්මතුල තියෙන්නේ සතර. බුද්ධ කෙනෙකුට නෑ වෙන්නත්. චක්ක වේදනාවක් නෑ, දුක්ඛ වේදනාවක් නෑ, මධ්‍යස්ථ වේදනාවක් නෑ. අවේදික. වේදනාවෙන් තොරක්. ඒක සදාට මේ වේදනාව තුනම තියෙනවා. කිස්ස. හතරවෙනි කාරණේ. හතරවෙනි කාරණේ ඔබට බණපත දෙල්ලා දාගෙන වෙනින් පැත්තට. කජංගලිය මෙතනයි කියපේක තියෙන්නේ. ඒ කජංගලිය කියන ඒ මෙහණි මෙහෙණියක් කියපු කතාවක් තියෙනවා. මොකද බුදුහාමුදුරන්ගේ ධර්මය මොකද්ද? බුදුහාමුදුරන්ගේ ධර්මයේ ඉඳලා අයින් කළ වෙනින් වචනයක් දාලා තියෙනවා. ඔය මහා පඤ්ඤා සූත්‍රය අර බණපතේ. හතරවෙනි කාරණේ තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. චතුර්විධ ආහාර. උතෙන්ද දාලා තියෙන්නේ චතුරාර්ය සත්‍ය කියලා. කඩංගලිය කියන්නේ
නමුත් ලෝතරා තථාගත සම්මා සම්බුදුන් වහන්සේ දේශනා කරේ චතුර්විධ ආහාර. දැන් පළවෙනි එක ආහාරය. හතරවෙනි එක ආහාරය. මේ චතුර්විධ ආහාර කියන එකෙන් අදහස් කරන්නේ කුමක්ද? හැම සතෙක්ම ආහාර හතරක් ගන්න. ආහාර හතරක් ගන්න. රූපේ පවත්තන ගන්නේ මොකද්ද? කබලින් කාර ආහාර. ඒකට මූල දහය වශයෙන් ගත්තා නම් පස්සට සුලෙන් එන්න කියලා. ඒ කබලින් කාර ආහාර තමයි කලමෙන්න ගන්න. රූපේ පවත්තන හැමෝටම ඒවා. ඒ දන් දෙනවා කියලා බත්, කිරිබත්, කෙහෙල් ගෙඩි, කැවුම් කෙහෙල් මොන දුන්නත් ඒවා කබලින් කාර ආහාර. බෙහෙත් ද්‍රව්‍ය දුන්නේ කබලින් කාර ආහාර. බොන જાති ඉංජෙක්ෂන් වලින් ගහන ඒවා. ඒවා කබලින් කාර ආහාර. ඒවා දෙන්නේ මොකටද? මේ රූපේ පවත්ත ගන්න. නාම රූප දෙකෙන් රූපේ පවත්ත ගන්න. තාවෙන් නැති අපේ ගාව තියෙන අරූපයක්. රූපයක් නෙවෙයි. ඒකට කියන්නේ පස්සය. පස්සය. නාම රූප දෙක. වේදනා. පස්සය. ඊට මේ පස්සයෙන් ඇති වෙන වේදනා. සංඥා. සංඛාර. තාවෙන් කරන රූපය අතහ වේදනා සංඥා සංඛාර. වේදනා සංඥා සංඛාර. එතකොට විඥානයක් එක්ක ගත්තහම හතරයි. ඒ ධර්ම සියල්ලක්ම අරූපයි. රූපයක් වශයෙන් ප්‍රකාශ වෙන්න බෑ, වචන වලින් ප්‍රකාශ කරලා. වේදනාව. වේදනාව කියන්නේ ධර්ම පිළිගන්නේ නැති රූපයක් පිළිඅරගෙන ඒකත් එක්ක ගැටෙන කොට. එතන වේදනාව, සංඥාව, සංඛාර, විඥාන. මේ ධර්ම හතරත් එක්ක රූප වෙන පංච පාදක. මේ පහ. ඉතින් මේ හතර පවත්තන්නත් ආහාරවල. ආහාර තුනක් ඕන. රූපේ පවත්තන්න කබලින් කාර ආහාරය ඕන. මේ නාමයේ පවත්තන්න තවත් ආහාර තුනක් ඕන. ඒකට කියනවා පස්සය. පස්සය. පස්සය කියන්නේ ආහාරයක්. අර වේදනාව ඇති වෙන්නේ ඒක නිසා. මනෝ සංචේතන. දෙවෙනි ආහාරය. ඒක තමයි කර්මයේ පවත්තන්නේ. පස්සය මනෝ සංකේතන කර්මය ප්‍රවර්තන ආහාර. එතන විඥානණය කියලා දැනගන්න එක විඥානයි. එතන මේ ආහාර තුනයි කබලින් කාර ආහාරය ආහාර හතරක් සතා ගන්න. සතා ආහාර හතරකින් යුක්තයි. එතන බුදුහාමුදුරුවෝ මේ ආහාර හතර ප්‍රතිච්ඡේද වෙන හතරෙන් නිදහස් කරනවා. සතා ආහාර හතරක් තියෙනවා. පස්සේ කියන්නේ පංච උපාදාන ස්කන්ධ. ඒක වල ධන රූප පදන ස්කන්ධය, වේදනා පදන ස්කන්ධය, සංඥා පදන ස්කන්ධය, සංකාර පදන ස්කන්ධය, විඥාන පදන ස්කන්ධය. පංච පාදන කාය. ච නාමති. ච අජ්ජත්තික ආයතන ආදි. එතන ආයතන හය. චක්ඛ ආයතනේ, සෝත ආයතනේ, ගහන ආයතනේ, දිව ආයතනේ, කාය ආයතනේ, මන ආයතනේ. එතකොට ආයතන හය. තත් එතන ච නාමකින් ගන්නේ ආයතන හය. තත් නාමකින්. තත් නාමකින් කියන තැන පිටින් තමයි මනකට වඩා දෙනවා කියන්නේ. බුදුහාඳුරු කියන පිටි වේදාසය. ඔයයටත් ගණන් සත්ත බුද්ධංගා කියලා. ඒ කජංගලේ භික්ෂුණිය කියන එක තමයි සත්ත බුද්ධංගා කියන්නේ. ලෞතර බුදුහාඳුරුගේ සත්ත විඥානක් පිටිකක්. ඒක ඔයයටම හුරු නෑ වැඩි. මොකද දන්නේ දන්නේ නැහැ. හාමුදුරුවත් ගැදෙන් දන්නේ නැහැ වගේ වත්. සත්ත විඥානක් පිටිකක්. මේ සාපේක්ෂවාදී චින්තනයේ සත්ත විඥානක් පිටික කියන්නේ කොහොමද? සත්ත විඥානක් පිටික කියන ධර්ම තීසන් ප්‍රේත නරක අසුරය සතර අපාය. ඊගෙන ඔයතුන් හිතන්න පුළුවන්. දිව්‍ය ලෝක 6. දිව්‍ය ලෝක ගද දිව්‍ය ලෝක 6 ගද. යාමේ තුසිතිය නිම්මාන රතිය පරණයෙන් මෙත වසවර්ති. යාමේ තුසිත නිම්මාන රතිය පරණයෙන් මෙත වසවර්තිය. ඒ මානසික දිව්‍ය ලෝකය. ඊළඟට තියෙනවා තාව තින්සය. චාතුර්මහා රාජිකේ භූමි දිව්‍ය ලෝකය. ඒක දිව්‍ය ලෝක කොච්චර තියෙනවද? දිව්‍ය ලෝක 6ක් තියෙනවා. ඒක මිනිස්යාට තියෙනවා තිරිසන් චේතනාර කසුරේ කියලා අපායවල් 4ක් තියෙනවා. යාමයේ තුස්තිය නිම්මාන රතිය පරණින්නට වසවර්තිය කියලා මනෝමය දිව්‍ය ලෝක 4කුත් එක්ක භූමා භූමාස්ත දිව ලෝක තියෙනවා දෙකක්. මොකද චාතු මහරජිකය තාවකින්ස. එතකොට කීයද ඔක්කොම
හයයි. එතන සතර අපායයි දිව්‍ය ලෝක හයයි. මනුෂ්‍ය ලෝකයේ තුල. මේව තියෙන්නේ මනුෂ්‍ය ලෝකයේ තුල. දෙතේරුම් ගන්න. එතන මේ දිව්‍ය ලෝක මේ ගැන බලපොතේ වැටෙන උගන්වන්නේ නැහැ උගන්වන්නේ තියෙනවා. සාපස්තාවදී චින්තනයේ. මේක බුදුහාමරන්ගේ ධර්මයේ නේ සාපස්තාවදී උගන්වන්නේ. මේ ඔක්කොම මොනවාද? රූපාවචර රූපාවචර තල නෑ තල නෙමෙයි භූමි 11ක් රූපාවචර භූමි 11ක් තියෙනවා නාම රූප දෙක අරගෙන වින්දනය කරන ඒවා ඔතනද මිනිස්යාට උඩ දිව්‍ය ලෝක 6ක් තියෙනවා සතර අපායක් තියෙනවා එතන මිනිස්යා දිව්‍ය ලෝකේ දප වෙනවා නරක ආදී දුක් වෙනවා මනුෂ්‍ය ලෝකේ දපයි දෙකයි දෙකම වෙනවා කාමච්චර භූමි ඊළඟට මේ නැති කාමාවචර භූමි වලින් 11ට දැන් එතකොට දැන් කාමාවචර භූමි කියන්නේ කිව්වා 11ක් නාම රූප දෙක අරගෙන වින්දනයක මේ සතරයි භූමිය කියලා කියන්නේ ඒ භූමිය 11ට අමතරව ධ්‍යාන මේ ධ්‍යාන කියන එකත් ඔයකට පුළුවන් ධ්‍යාන කියන්නේ දවනවා කියන පුස්තක එදිර නාම රූප දෙක අරගෙන තමයි අපි භාවනා කරන්නේ නාමය කියන්නේ අරූප ධර්මය ඊට ඒක ප්‍රතිපද ධර්ම තමයි රූපය එකක් දවලා ඒක ඉන්න බලාපොරොත්තු වෙනවා කලමෙන් අරූපය දවල රූපේ එනකොට අපි කරන ධ්‍යාන හතරක් ගන්න චතුත්ථ ධ්‍යාන. ඒක උපේ කලමෙන් කියනවා ප්‍රථම ධ්‍යානය. විතක්ක විචාර ඒක ප්‍රථම ධ්‍යානයේ සූත්‍ර පිටකයට. විතක්ක විචාරේ තීටි සුඛ ඒකාග්‍රතාව. ඉතින් මේ හතරම යන විතක්ක විචාර සූත්‍ර පිටකයට ගන්න එකක් හරියට. අපි දැන් මේ තමයි දෙකක් කියලා ගන්නෙ. ඉතින් විතක්ක විචාර එකයි තීටි සුඛ ඒකාග්‍රතාව. මේ ධ්‍යානාංග හතර වඩන ආකාරයෙන් හතර විදියක් මේ එක්කෙනා භාවනා කරන විදිහ එක හතර විදිහ කරනවා. ඒ හතර විදිහ ගත්තාම කෙනෙක් උසස් විදියට, කෙනෙක් ප්‍රණීත විදියට, කෙනෙක් හේධ විදියට, කෙනෙක් මධ්‍යස්ථ විදියට. මේ සාපේක්ෂවාදී කින්නියෝස්සේ භාවනා කරනවා. භාවනා කරලා මේ ධ්‍යාන හතරෙන් උපද්ද ගන්නවා රූපාවචර බ්‍රහ්මතල දාසය. අර බ්‍රහ්ම පුරෝහිත බ්‍රහ්මකාරයාගේ මහා ප්‍රශ්න කියලා අර ධම්මචක්කපවත්තන සූත්‍රයේ දේශනා කරන්නේ ඒක. ඒකට දිව්‍ය ලෝක නෙමෙයි මේ බ්‍රහ්ම ලෝක 16ක් ගැන දේශනා කරන්නේ. මේ සාපේක්ෂතාවාදී චින්තනය ලෝකෝත්තර දර්ශනය නෙමෙයි ලෞකික කතාවට කියන දර්ශනය කරන්නේ. සාපේක්ෂතාවාදී චින්තනය කියන්නේ. ඊළඟට වෙන්නත් මේ ඒ ධර්ම මෙතන 11යි රූපාවචර විඳිනේ කරන කාමාවචර භූමි 11යි රූපාවචර තල 16යි. ඒක කියන්නේ හරියු රූපාවචර නැ අපි ගන්න කාමාවචර භූමි 11යි රූපාවචර තල 16යි. ඒක කියද 27යි. ඉතින් මේ නැති මේ ධර්මයන්ගේ තවත් එහාට යනවා. අරූපාවචර ධර්ම. ඒතර රූපයක් නැහැ මනෝමය ස්වභාවය. ඒතර පළවෙනි එක තමයි රූපයක් නැතුව බලන පළවෙනි ධර්මය තමයි මේ සත ප්‍රගුණ කරන ධර්මය තමයි අවකාශය. අවකාශය කියන්නේ ඉඩක් ගන්න බැරි තැන ඉඩ. ඒක මොකක්ද? ඒක අනන්ත අවකාශය කියලා ධ්‍යානෙ කියනවා. ඒ මුළු ලෝක ධාතුවම බැලුවාම යාට අරුපත් අරුප ධ්‍යානය අවන්ත අනන්ත අවකාශය. මේ අනන්ත අවකාශය කියන ධ්‍යානපත් දාම එතන නිවන නෙමෙයි. සාක්ෂාවදී චින්තනෙන් ඒක නිවන් දැක්ක වගේ හිතන්න පුළුවන් මොකුත් නැති නිසා. එතන නිවන නෙමෙයි. එතන ඉඩක් ගන්න බැරි තැන ඉඩ කියන්නේ. මේ අනන්ත අවකාශය කියන අරූප ධ්‍යාන සම්බන්ධයෙන් තවත් ධ්‍යාන මේ ධර්මයේ ප්‍රකට කරනවා. සාපක්ෂාදී චින්තනය. භාවනා. කළා ඊළඟට තමයි ඉන්නේ මේ අනන්ත අවකාශය කොහෙද තියෙන්නේ කියලා තමයි බලන්නේ. විස්තර වශයෙන් කියන්නේ තමන්ගේ ජීවිත කාලය කිව්වොත් උඩ ගන්න බෑ අනන්ත අවකාශය තියෙන තැන. වෙන වෙනම කියන්නේ. ඒක එකක් වශයෙන් ගන්න භාවනා කරන කියන ගන්නවා එකක් වශයෙන් බලන අනන්ත අවකාශය. තියෙන්නේ කොහේවත් මේ තමන්ගේ මනසේ. එතකොට මනක් අරූපයි අවකාශයත් අරූපයි. මනේ අවකාශය තියෙනවා කියන එකට බණපතේ උගන්වන්නේ විඥානං ඡායතනය. කල්ප 20ක් තාසේ. එතකොට කල්ප 40ක් දැන් ගිහිල්ලා. ආකාසඥානෙ 20යි විඥානං ඡායතනෙ 20යි කල්ප 40යි. මේ සාපේක්ෂාදී කියන්නේ භාවනා කළොත් යට යන තැන. එතෙන්ද කියේක නැත්තා තවත් එහාට භාවනා කරනවා. මනේ අනන්ත අවකාශය හැර මනේ අනන්ත අවකාශයේ හැර කිසිවක් නැහැ කියලා පිළිගන්නවා. ඒකට කියන්නේ ආකින්චඤ්ඤාතනයි. ආකින්චඤ්ඤාතන කියන්නේ මොකද්ද? මනේ අවකාශයේ හැර කිසිවක් නැහැ කියන ධ්‍යානය.
එතෙන්ට ගලවා දිනවා. දැන් එතකොට කීයද? ධ්‍යාන අතන රූප කාම ලෝක 11යි රූපාවචර බ්‍රහ්මතල 16යි 27යි මෙතන කීයද කියන්නේ? 3යි. එතකොට දැන් හැම කෙනෙකුටම සමවදින්න පුළුවන් කොටද වෙනකන්ද? මෙන්න මේ කියන ධ්‍යාන මේ හැම කෙනෙකුටම මේ කියන එතකොට දැන් කීයක් තියෙනවද? 11යි 16යි 3යි අරූප ධ්‍යාන 4න් 3ක් කිව්වා. එතකොට කීයද? 30යි. මේ 30ේ ඔබලට ඉන්න පුළුවන්. මේ ලෝකෝත්තර ධර්ම නෙමෙයි. සාපේක්ෂතාවාදී චින්තනයෙන් ওই 30ේ ඔබල අනුගමනය කරන තැන. සතා ඉන්න තැන තමයි ওই 30. මේ මේ ජීවිතයේදීම ওই සතා ওই 30 ගමන් කරනවා. අපායේ ඉන්නවා, දිව්‍ය ලෝකවලත් ඉන්නවා, බ්‍රහ්මතල වලත් ඉන්නවා. අර අරූපාවචර බ්‍රහ්මතල තුනෙත් ඉන්නවා. ඊළඟ එක තමයි වෙන්නන්නේ අන්තිම බ්‍රහ්මතලය. අර මනේ කිසිවක් නැහැ කියන දඬු වැඩි පස්සේ ඊටාම සියුම් ධානයකට පත් වෙලා සංඥාව ඇතනට කියන දඬු වෙනවා. ඒකට කියන්නේ නේම සංඥා නා සංඥා. ඉතින් හැමෝම ඉන්නේ ඒ භාවනාව කරමින් ඉන්න කෙනෙක් විතරයි නිසා ප්‍රශ්නාවක් නැති කිරේ අපිට බෑ. ඒතර හැම කෙනෙක්ම ඒකට භාවනා කරා කියන එකට ලකුණ තමයි මේ මිනිස්සුක් තියෙන්නේ. ඔන්න ඔය භාවනා කරපු නිසා තමයි ඔයගොල්ලෝ මිනිස්සුක් වුනේ. ඒතර මිනිස්සයා භාවනා කරලා තියෙන තිරසනාට බෑ වුණා. ඒතර ප්‍රථම ධානයේ ඉඳලා ධානාංග හතරක් පුරුදු කරපු කෙනාට ඉදිරිය තමයි මම මේ බණ කියන්නේ. මොකද තේරුම් ගන්න. ඔයර දන්නත් වට ඔයත් ඔතේ ධානාංග තියෙනවා. භාවනා කරත් නැකරත් එක තියෙනවා. නමුත් මේ නැතිනේ ධර්මදේශනා කරනකොට වෙන්නේ මොකද්ද? ඕව මතු වෙනවා. ඔය මතු වෙනකොට කෙනෙක් රැවටෙනවා. ඔය ධානාංගයක් මතුනොත් සමහර කෙනෙක් රැවෙන්න පුළුවන් නිවන් දැක්ක කියලා. අන්න ඒක තමයි බොලාට වෙන්නේ. ඒතොර යන්න පුළුවන් ඉගෙන මට්ටම සඤ්ඤාව ඇතනට කියන තැන විතරයි. එතකොට සත්ත්ව විඥාන පිටියේ ගැන මම කතා කරේ. ඒ සත්ත්ව විඥාන පිටිය කියන එක මිනිස්සයා සිත බවත් ගන්න ස්ථාන කොච්චර තියෙනවද? සතර අපාය, දිව්‍ය ලෝකය, රූපාවචර බ්‍රහ්මතල 16, අරූපාවචර තල 4න් 3ක්. ඔන්න ඔතෙන් තමයි සත්ත්ව විඥානත් පිටිය කියන්නේ ඔතෙන්. ඔන්න ඔය කියන තැන්වල සිත පවතින ඔය අත්තන් සත්ත්ව විඥානක කෙටිය. අර මේ සත්ත්ව බොජ්ජංගනේ සත්ත්ව බොජ්ජංගා කියලා කියවද කජං කලිවි. તો සත්ත්ව විඥාන කෙටිය කියන එක වැඩ දැනගෙන තියෙනවා. සිත පවත් ගන්න පුළුවන් මිනිස්සෙක් වශයෙන් සාපේක්ෂතාවාදී චින්තනයේ උස්සේ ඔබට ධර්මයේ අනුව සිත පවත් ගන්න පුළුවන් ඔතෙන් වෙනකන්ද ඈ සංඥා අතනට කියන්නේ නැහැ. අර මනේ මනේ කිසිවත් නැත ආකින්චඤ්ඤාතන ලක්ෂණ. එතෙන්ට එතෙන්ට විතර අර අරූප දාන තුනක් තියෙනවා. හතර වෙනි ඥානයට නම් එතන ඉන්නමෝ. එහෙනම් ඊට පස්සේ තමයි ආසිත් අවස. සිදුවක් කුමාරයෝ එතන හිටියා. භාවනා කරලා එතන ගියා. ඒ සිදුවක් කුමාරයෝ භාවනා කරන්න එතන ගියා. සිදුවක් කුමාරයෝ භාවනා කරා. නමුත් භාවනාවෙන් මුදු වෙන්න බැරි වෙනවා මම කියන්නේ. භාවනාව තියෙන භාවනාවෙන් මුදු වෙන්න භාවනා නරක දෙයක් නෙවෙයි සාපේක්ෂතාව දී කියන්නේ. දැන් ඔයා කරන ප්‍රෙෂර් එක තියෙනවා නම් ආනාපානසති භාවනා හොඳයි. ආනාපානසති භාවනාවෙන් ප්‍රෙෂර් එක අඩු කරන්න පුළුවන්. ඉතින් ඒවා සමාජ ජීවිතයට හොඳ මිසක් බුදුන් දකින්න බෑ කියන එක නෙවෙයි කියන්නේ. බුදුන් දකින්න අවශ්‍ය නම් ඉතිහාය අනේ. ඒතොර හැම කෙනෙක්ම භාවනාව කරමින් ඉන්නව නම් යන්න පුළුවන් ඉගෙන මතක් තමයි 50ට 50. මට 100ට 100. 50ට 50 කියන්නේ සංඥාව 50ක් කියනවා නම් සංඥා නැති එකත් 50ක් කියනවා. මේ වැටුන සිද්ධ වෙන වැඩේ. හැබැයි ඔතෙන්ට යනකොට අද සමාජ නම් අද කරන්නේ ඔය ඇතුළ මාර්ග ප්‍රබල. යම් තැනකට ගිහින් භාවනා කරනව නම් මාර්ග ප්‍රබල දෙනවා. දැන් කොතනද ඉන්නේ? දැන් බොහොම ඩිංගලා තියෙන දැන් සෝතාපන්න වෙන්නේ කිත්තු. සත්තුදා අල්මූලික වුණා. අමූලික වරු. දැන් ඔය ඇතුළ යන්නේ ඊ අරගෙන සංඥාව ඇතනට ගියන තැනට ගිහලා ඊපර සංඥාව නැත්තන්ට යනවා. ඒ සංඥා නැත්තන්ට ගියාම ඔය ඇතුළ සීගෙන. ඒ කියන කෙනා ආඩයි. ඊ ඇත 50ක් තුන නැත කියලා 50ක් තුන. දැන් ඇත 50 නෑ දැන් තියෙන්නේ නැති 50. දැන් ඔය ඇතුළේ ඉන්නේ අඩනින්ද. අන්න හීන පේන්නේ තෙන්දි. අඩනින්ද හීන පේන. ඒතර හීන පේන්නේ ඇහෙන් නෙවෙයි. කනෙන් නෙවෙයි. නමුත් ඇහෙන් කනෙන් සිද්ධ වෙන වගේ දේවල් පේන ඔක්කොම. අඩනින්ද ඉතල යන්නක නොදෙන වර්තම තමයි වෙන්නේ තදින්ද කියන්නේ. තදින් යන එකනේ අර ඇති 50 නැති 50 දෙකම නෑ. ඒ දෙකම නෑ. අන්න සීය නැතුවමයි තදින්ද කියන්නේ. සමස්ත ලෝකයේම කියන්නේ දාර්ශනික විද්‍යාත්මක හැම කෙනෙක්ම පිළිගන්න තියන්නේ. තදනින්ෙන් අවදිනකොට ඔබට 30 තියෙනවා කියලා.
மிதக்கல் கிரகத்தியே மிதக்கல் கிரகத்தியே சிஹிய தியனவா කියලා தදරින්දෙන් අවදිනකොට අපිට සිහිය තියෙනවා මම කියන්න වෙනවා ඉතින් ඔයාලට සිහිය නැහැ කියලා ඔබ තදමින්දට ගිය සිහිය නැතුව අදමින්දට ගිය සිහිය නැතුව ඒකත් තදරින්දේ ඔබට සිහිය නැතුව සිහියෙන් උපදින්නේ කොහොමද නමුත් බණපොතේ වෙන්න තියෙන මේ විදිහට ඒකත් ඔයත දැනගන්න අන්න මේ සූත්‍රික බොහොම ලස්සනට වෙන්න තියෙන බුදුහාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ කියනවා මෙන්න මෙහෙම දෙයක් ඔබලා කරගෙන යනවා කියලා බුදුහාමුදුරුවෝ කියන දෙයක් නෙමෙයි හරි විගත මිද්දු විගත මිද්දු ඒතන් සතින් අදිත්‍යය බ්‍රහ්ම මෙතන් විහාරං ඉදමාහ මේ ඉදම් ආව කියන වචනේ පෙන්නන්නේ බුදුහාමුදුරුවෝ කියපු දේ මෙන්න මෙහෙම දෙයක් ඔබලා කරගෙන යනවා තදනින්දෙන් අවදි වෙලා සිහිය පවත්වාගෙන යනවා කොහෙද මෙත්තා කරුණා මෙත්තා උපේක්ෂා කියන සතර ප්‍රශ්න විහාරය මොකටද මේ සතර ප්‍රශ්න විහාරේ සිහිය පවත්වාගෙන යන්නේ මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝක යන්නේ මරණයෙන් පස්සේ යන්නේ නැහැ මේ ජීවිතේදීම බ්‍රහ්ම ලෝක ඔබට දකින්න පුළුවන් ඒ මොකද සාපච්ඡාදී චින්තෙන් හදාගත්තේ ඒතකොට දිව්‍ය ලෝක තියෙනවා මම අද පෙන්නුවා දිව්‍ය ලෝක හයෙන් යාමයේ ප්‍රසිද්ධිය නිර්මාණ රතිය පරිනිර්මිත වසවර්තිය කියන දිව්‍ය ලෝක හයම මනෝමය අනිත් දිව්‍ය ලෝක භූමිත් එක්ක සම්බන්ධයි මොකද තාවතින්සේ පින්නත්දී අපිට යන්න පුළුවන් දැනුත් යන්න පුළුවන් හරි බුදුහාමරට විතරක් නෙවෙයි අපිට යන්න පුළුවන් තාවතින්ස දිව්‍ය ලෝක මම බෑන්ටෝ කියන ඊළඟට චාතුරු මහරජිකට අපිට යන්න පුළුවන් චාතුරු මහරජික කියන්නේ උතුරු කුරු දිවෙන අපරපෝයාරේ පූර්ව විදිහේ දම්පති දිවි මේ කොටස් අතර තමයි මේ කියන්නේ එතකොට ඒකෙම 11ක් තමයි වෙන්නේ තාවතින්ස තාවතින්ස කියලා වචනේ තේරුම කොසන දෙල්ලට නෙමෙයි තාවතින්ස කියන්නේ 33ට මොනවද මේ 33 මේ 33 තමයි වෙන්නේ ඉරිදානුන මාර්ග 33ක් මේ ඔක්කොම වහලා තියෙන්නේ ඔයතර රහන්නේ ඔයතර ඔයතර පේනනේ මනක් කල්පිත දිව්‍ය ලෝකයක් හිතේ තාවතින් තාවතින් කියන්නේ 33ක් ඉමුණා 33 කෙරි ගන්න මාර්ග 33ක් කවුරු මේක මේක පළවෙනි දේවිය සජ්ජිරුව තමයි මේ මාළිගාව හැදුවේ ඒ ලෝතරා බුදුහාමුදුරුත් එක්ක එයා ප්‍රසිද්ධ හරි දෙදෙව්ලොවටම අධිපති නිසා චක්‍ර දේවෙන්ජය කියලා ප්‍රසිද්ධ දැන් කවිනුත් තියෙනවා දහසක් දිවස් ඇති දෙදෙව් ලොවටම අධිපති මට ඉඳුරු දිප්පති ධනෝ සත් දිවිඳුයයි පවසු මොකද මේ දිව්‍ය ලෝක දෙක සාදුර් මහරජිකා තාවතින්සත් මේ දෙකමයි කියලා එතකොට ඒක අධිපතිය කවුද සක්කදේවේ તો සක්කදේවෙන්ගය කියන්නේ දැන් ඔබ දන්නවා බණපතේ පිළිනෝ සක්කදේවෙන්ගය කරෝ පින්කම සත්‍යයක් වෙන්නේ මොකද කරේ? පාරක් කැපුවා. එහෙනම් එතන අයිති දෙකමාරු දන්න මේක බුදුරන් පස්සේ ඉස්සෙල්ලා දැන් දන්නවා. මගමානවක. මගමානවක තමයි මුරි වෙන්නේ. දැන් පාර කැපුණා කොතන ඉඳලා කොතනද? අතම 2100 ගණන්ක් පාර කැපුවා. පාර්ලි උත්තර නගරේ ඉඳලා පර්ස් පොලිස් නගරේ ලක්. ඒ පාර දැනුත් තියෙනවා. දැනුත් මේ පාර තනින් තන තියෙනවා. අස්සකරත්ත වලට යන්න පුළුවන් ගල් හොඳ රත් වල හොඳ හරි කසූ පාර අස්සකරත්ත ගම් පෙරකට යන්න පුළුවන් ඒ විදිහේ පාරක් හරි කසුවා ඒක පාට ඒක ඒ තථාගත සම්මා සම්බුදුන් වහන්සේ මතියරු කරගන්න උන්වහන්සේ අස්සකරත්ත වලින් එදා තුන කරක අස්සකරත්ත අලිවදින කරක තමයි තෝරන්නේ අස්සකරත්ත වල නැග තමයි අද කියන වේගෙම අස්සකරත්ත නැග තමයි හොස් පව කියන්නේ අස්සකරත්ත නැග තමයි මේ පාඩල පුත්‍රයේ නගරෙන් පිටත්ලා කොහෙද ගියේ? ඔව් මේ පර්ෂියාවට ගියා තාවතින්සේ. ඒ මෙතන අපිට වහපු ධර්මයක් තියෙනවා. මේ බණපොත කොච්චර ගත්තත් අපිට වහපු ධර්ම වෙස් ගන්න නැහැ. වහපු එක තමයි තමයි පෙන්වන්නේ. ඔයර තේරුම් කරගන්න මේ ජීවත් වෙ ඉන්නකොට මේ. මෑනියෝ අමෝ මේ මරා දැම්ම. ඉදලා කුමාරයා ගැම්ම. ස්ථාල බලවත් කරද. නමුත් ඔබට ওই කතාව කියන්න බෑ. මේ සංකසෙට මෙහි නම් කතා කරලා සංකසෙට ගියද කියන්න බෑ සංකසෙ ඉන්න මිනිස්සු දන්නවා මෑණියෝ එහෙ හිටියවත් තොර සිදුවේ කුමාරයෝ මෑණියෝ දවස් සතෙන් මරව දැම්මා දවස් සතක් නෙහෙ පින්නත් නේ සිදුවේ කුමාරයෝ මෑණියෝ රහත් වුණා අවුරුදු 49ක් ජීවත් වුණා අවුරුදු 62 දී බණ ඇහුවා ඉතින් මේවා වහලා දෙන ධර්ම මේ වැහිච් එක පේන්නේ නැහැ ඔයත් උන්ට ඔයත් සාදුකලේ විදිහට පිළිගන්නවා ඒතොර සිදුවේ කුමාරයන්ව මෑණියෝ මැන්නද මැරුණේ මොකද උනේ එහෙම නම් ඒ කුමාරයා සිරුවක් නෑ නෝ සිරුවක් කුමාරයා හම්බවන්න පස්සේ ඒ මෑණියන්ට මොකද උනේ
හරි මායා දේවිය. එයාගේ නම මහා මායා වුණේ මහා ලක්ෂණ වෙනස් කරලා. එයා පුරුෂයෙක් වුණා. පුරුෂයෙක් වුණාම කෙනෙක් දෙන්න විදියකුත් නැහැ. දැන් යට ප්‍රශ්නය. ඊට පස්සේ තමයි පිටින් තාවකෙන්ට ගියේ. තාවකෙන් මේ තාවකෙන්ට නෙමෙයි මේ සංකසපුරේට. සංකසපුරේ ඒ තරම් මෑණික වයසයි බුදුහාමුදුරු අනුයනවත් තමයි හිටියේ. ඒ අතර නිරන්තරයෙන්ම ඇඟේ අමාරුවක් තියෙන මේ සෙම වැඩි වෙලා හදන අවශ්‍යතාවයක් තියෙනවා. ඒකට නේද උණු වතුර වලින් ගොඩ නහන්න කියලා කියනවා. ડોક્ટર වේද මහත්තයා. ඒ නිසා බුදුහාමුදුරුගේ දැනුවත් අරගෙන තමයි එහෙ කියලා හිටියේ. සංකසපුර. මොකද මේක මේ ඇත්ත වශයෙන්ම මේ කතාව ලොක්කම වහලා තියෙන අපිට. ඒතර මෑණිය මරුන්නේ. මෑණිය පිළිමේ කුණා. ඒක තමයි මහා මායාවක්. මහා ලක්ෂණ වෙනස් කරනවා. එතන අභිධර්මයේ තියෙනවක ඔයතර තේරුම් කරගන්න බැරුවට දැන් ඔයත් දාන තියෙනවා බුදු අපි හැමෝටම දේශනා කරේ ධම්ම චක්ක පවත්තන සූත්‍රය. හරි දිව්‍ය ලෝකෙට ගිහිලා දේශනා කරේ මොකද්ද? අභිධර්ම. අභිධර්මයේ පටන් ගන්නකොට කොහොමද පටන් ගන්නෙ? කුසල ධම්ම. මේ මෑණියන්ට කියන්නේ කුසල ධම්ම. අකුසල ධම්ම. අව්‍යාපත ධම්ම. මේ අව්‍යාකට ධර්ම කියන්නේ හේතු කර ධර්ම. මෑණියනි ඔබ කුසල ධර්ම දන්න. ඒ කුසල කරන ධර්ම දැනගත්ත හින්දු වේදී අරහව ඉගෙන ගත්තා. ඉතින් සමාදන් වෙන්න මම භාවනා කරන්න ඔය ධ්‍යාන ලබන්න ඔබ දැනගෙන තියුනේ. ඒ කුසල ධර්ම. අකුසල ධර්ම ඔබ දැනගෙන තියුණා. සාපච්ඡාවදී ඉඳගෙන අරහව දැනගෙන තියුණා. ඒ කුසල අකුසල දෙකම ඔබ දන්නවා. මේ බුදු පුතාගෙන් ඉගෙන ගන්න ඔබේ ප්‍රශ්නෙට උත්තර. අව්‍යාකට ධර්ම. ඒත් පර ධර්ම. ඒ මොකද හේතු කර ධර්ම කියන්නේ? ඒ ඇත්තට තියෙන ප්‍රශ්නේ මොකද? නැයි වත්තම කල්පනා කර බලන්න. සිදුවයි කුමාරයෝ පිළිලා. ලිහුණාට පස්සේ කිරිය ගුණත් නෙදි. අන්න තේරුම් ගන්න. ඒ කිරි නෑ නේ පිරිමි කිරි කියන. ඒක නෑ දැන් පිරිමි කියන. දැන් ඒ අර මේක සමාජයට මොකක් හරි එක හේතුවක් වෙන්න පුළුවන්. රාජ්‍ය බලන මොකක් හරි හේතුවක් වෙන්න පුළුවන්. ඒ එතකොට ඒගොල්ල හිටියේ වෙනම පිරිමි කට්ටියත් එක්ක වෙනම හිටියේ. කොහෙද? සංසක්සේ. ඒ ගෙලෙන් හිටියේ. ඒගොල්ල 425 පිට භූමිය වාගේ හිටියේ. ඉතින් මමවට දැන් අපිට පේනවා එතකොට එහෙම ගිහිල්ලා හිටියේ මේ මෑණියන් පිළිමේ කෙනෙක් වෙනවා. ඉතින් දැන් මෑණියන්ට පත්‍ර මාර්ගයෙන් එදා තියෙන ලිපි මාර්ගයෙන් ඉතින් කෙනා දැන් දූත මේ එක එක දූතයෝ ඇවිල්ලා ඒක පෙන්වන්න ලකුණු වලින් අර බුදුහාමුදුරු ධර්ම දේශනා කරනකොට මුළු ඉන්දියාවේම බුද්ධත්වයට ලබනවා. මේ අතර මෑණියන්ට අහන්න ලැබෙනවා. ඒක වෙන බඩපොතේ වෙනනේ තාවතෙන් සානන් දේවානන් සද්දන් සුත්තා. නැහැ චාතුරු මහා රාජකාරී සද්ද මනුස්සා වේසුන් කියනකොට දැන් අර පැහැදිලිව පේනවා. ඒකවත් මම ඇහුවා. බුදුහාමුදුරු දේශනා කරපු දාන කටින් කට කටින් කට ගිහිල්ලා තමයි. එතකොට ඒ බුදුහාමුදුරු මුළු දමදිව තලයෙන්ම කුරුවීග නාදයෙන් ධර්ම දේශනා කරනකොට. يعني කෝල් අනේ. එතකොට බලන්න මෑණිය කොතනද ඉන්නේ කියලා බලන්න. මෑණියන්ට මෑණිය ගැන හොඳට අසසා බැලුව බුදුහාමුදුරු. මෑණිය කොතනද ඉන්නේ? මෑණිය බොහොම ප්‍රශ්නයක් තියෙනවා. මෑණියන්ට තියෙන ප්‍රශ්නේ ඇයි මම මව කුසේ දරුවෙක් තියාගෙන දැන් මම දැන් මට කිරිබු උරක් දෙන්න බැරුව මම දැන් කිරිමි එක්කලෙ ඉන්නේ. ඒක ප්‍රශ්නයක් නෙමෙයි ලෝයතු. ඔයාලා කල්පනා කරලා බලන්න. ඒකට දැන් ඔයත් කියන ගන ඒ මව කුසේ ඉන්නකොට තමයි දරුව හදාගෙන ලෝකෙම ශ්‍රේෂ්ඨ දරුවෙක් හදලා. ඒ මුළු ලෝකෙටම ධර්ම දේශනා කරනවා. මට ඒ අතට ධර්ම අහන්න යන්න විදියකුත් නැහැ. ප්‍රශ්න වල ප්‍රශ්නක මැද වෙලා ඉන්නේ. මේ ප්‍රශ්න ඒක තියෙන පිටින් තමයි අභිධර්මයේ තියෙන මෙන්න මේ හතර. පළවෙනි එක මහා ලක්ෂණේ. මහා ලක්ෂණේ අභිධර්ම උගන්වනවා. ඊළඟ මහා ලක්ෂණේ නිමිත්ත ආකප්ප කුත්ත කියන වචන හතරක් තියෙනවා. මේ වචන හතරෙන් පෙන්වන්නේ අර එදායේ මෑණියන්ට තුණු ප්‍රශ්න. මහා ලක්ෂණේ වෙනස් වෙනවා. අංගප්‍රත්‍යංගේ ලක්ෂණ වෙනස් වෙනවා. ගමන බිමන වෙනස් වෙනවා. ඒ කීරාවේ සෙල්ලම් කරන ව්‍යාපාර කරන විදිය වෙනස් වෙනවා. සෙල්ලම් කරන ආකාරය. මේ ක්‍රම හතරෙන්ම ගැහණියෙක් පිළිමෙක් වෙන් කරනවා. දැන් මෙයා පිරිමි කෙනෙක් වෙලා මෙන්න මේක තමයි වෙන්නේ. මේක තමයි වෙන්නේ. එදින ඒ අර හේතුඵල ධර්මයක් වශයෙන් උත්තර බුද්ධාගමට උත්තර දුන්නා. නමුත් පින්පව් වලින් මේකට උත්තර දෙන්න බෑ. පින්පව් වලින් උත්තර දෙන්න බෑ. හේතුඵල ධර්මයක් වශයෙන් උත්තර දුන්නා. දැන් ඇදට පේනු පින්නනේ අභිධර්මයේ කියන එක කාගේ විතරද අපිට පේන්නේ? අභිධර්මයෙන් කරේ මේක හරිද? නැත්නම් දුහාඳුරු සෑම හැමරෝදි සාරාන්නේ ධම්මිකක් අපවත්තන සෝතර මෑණියන්ට ධම්මිකක් ගන්නයි. ආර ධම්මිකක්. මෙතන වැහුචන තමයි කියන්නේ අර කුසල ධම්මා අකුසල ධම්මා අව්‍යාකට ධම්මා කියන මේ හේතු බල ගන්න දෙවිවරු දේශනා කරා. ඒ දෙවිවරුන්ට කොහෙද හිටියේ? මේ ලෝකෙ පිටේ හිටියේ. කොහෙද යන්නේ?
නමුත් අපි බලන අපි අරේක වේතර දහන්න ලැබෙනවද කියලා. ඒ නිසා තමයි මම මේ වේතර දකින්න. ඒ දීරෝගේ දකින්න. Lost World කියලා චිත්‍රපටයක් ගන්න බං මෙහෙ තෙන්නේ. දැන් මෙයානුත් කියන එක. විතර බලන්න පුළුවන්. ඒ දීරෝගේ. ඒ දීරෝගේ මිනිස්සු හිටපු හැටි. ඒ මහා ඇලෙක්සැන්ඩර් කෙනෙක් නේ විනාශ කරලා. ඒ මාළිගා 33ක් ඇති නැහැ. නමුත් වෙනත් වාසනාවකට ඒ ගෞතම බුදුහාමුදුරු ධර්ම දේශනා කරපු ඒ මාළිගය එහෙම තියෙනවා. හැබැයි අද කාලෙම තියෙන පර්සියාවේ අද ඉන්දියාවේ අග්‍රවල අග්‍ර ටයිප් මහල් කියලා කියන්නේ. ඒක ඇතුලේ තියෙන අර පිරිත් පණ්ඩක් වගේ තියෙන බුදුහාමුදුරු ධර්ම දේශනා කරනවා. ඒක පින්නත් මේ එදා තිබිච්ච දැන් මේ ලංකාව ගැන නෙවෙයි කතා කරන්නේ ඉන්දියාව. ඒතර මුස්ලිම් ටයිප් එක. නමුත් ඔය කියන්නේ අවුරුදු 10 වෙනි 17 වෙනි සම්ල 18 වෙනි ළමයි හම්බ වෙනකොට මුස්ලිම් අර දේවියට රජුරන්නේ. ඒ නැති වුණ ඒ ශෝකට ආදරය සිහි කරන්න ඔය ටච් මහල් මාලිගාව කරාද. සාමුලික පුරුදු. එහෙම කරන්න බෑ වෙන්නත් නේ මුස්ලිම් ආගමට. මුස්ලිම් ආගමේ කෙනෙක් මරුණාම ටයිවිචාකට ඉතල ඉදත් එහෙමයි අදත් එහෙමයි ගිහින් දානවා. මේක අවුරුදු 20ක් කරා. රෝසියාවෙන්ද කරුණ ගෙනලා අවුරුදු 20ක් හයි කරා. ආ මේ අපි කියන ස්ලේව්ස් කියන්නේ මේ වැඩ කරන මිනිස්සු මේ සල්ලි නෙදි අන්න දීලා වැඩ කරනවා. මේ කුලී කාර්ය වගේ. එහෙම දානක් යන තියෙන අස්තකරත්වයෙන් අරිකරත්වයෙන් තමයි පිළිගන්න දෙන්නේ නැහැ. ඒ මාළිගාව ගල්ව ගන්න මෙහි හයි කරා අග්‍රවල. ඉතින් අඩිතාලම තියෙන ප්‍රශ්නයද? අඩි 111ක් එහි තියෙනවා. ඒක රත්තරන් වලින් පාට කළා. ඊට පස්සේ රජුරු ආම රජුරු එක හැදුවා. රජුරු තුන් කුට්ටාසියක් අර මාළිගාව හදුවා අර විදිහටම නෙමෙයි. ඒ ටික වෙනස් කළා පිළිගන්න වලින් නෙමෙයි. ඉතින් මෙන්න මේ විදිහේ ඉතිහාසයක් ඔයාලා දන්නේ නැහැ. ඒතකොට එදා ජීවිත ධර්ම ඔක්කොම වහලා තියෙනවා. මේක පැහැදිලිව පේන වෙන්නත් එදා වෙච්චදී අද විතර. මේ කාඩ ගලක් ගන්න බෑ මම මේක ඉංග්‍රන්තිට ගිහිල්ලා එහෙදි මම කතා කරා. ඒක නිසා තමයි මට අර ලුස්සෝල් කියලා ඩිස්කවර් channel එකකින් අර පටියක් ගත කළා මට මෙහෙට එවලු. ඔයත්තර බලන්න. දිවිලෝකේ. දිවිලෝකේ කියලා කියනකෝ දැන් අපිට යන්න පුළුවන්. දැන් ඒ දිවිලෝකේ අජිරෝ මේ මෑත අවිල්ල ගියන්නේ ලංකාවට. කවුද? නේ? මෑතේ අවිල්ල ගියා. ඉස්සරහ වැඩියෙ නැහැ. දැන් අපි කපටි කහරි කැමති වෙලා ඉන්නේ. පර්සියාවයිද රජුරු? ඒ ඉන්දියාවෙම එහාට වෙන තියෙන්නේ. මේවා බලවහම ඉතින් අපිට පැහැදිලිව පේනවා මේ ඉතිහාසයේ කෙනෙක් කාලෙන් කාලේ වෙනස් කළා එක එක කෙනාට ඕන විදිහට හරි කිසුම් දුන්නා. නමුත් සක්කදේවේන්ද්‍රය කියන්නේ කවුද කියලා ඔබ දන්නවා. දැන් බුදුහාමරට එකක් එකතුයි. බුදුහාමරණ පක්ෂයි. අනිත්ක ලිච්ඡරය දරුවන්ට බුදුහාමර බලන්න එනවා. ඒ පර්සියාවිල. අවිල බලලා යනවා. ඉතින් හරි ආඩම්බරයි මේ සත් ලිච්ඡරය දරුවන්ට බලන්න හම්බ වෙන්නේ. ලිච්ඡරය දරුවෝ ගිහලා බලාරණෙන් ගිහලා එහෙට ඉතින් ස්ථානට ගිහලා වැඳලා ආපහු එනවා. සක්කදේවේන්ද්‍රය බලන්න බැලුවා. හරි තේජවන්තයි. යුද්ධාධික රජ කෙනෙක්. තේරියම් නමුත් එයා බොහොම ලස්සනට යන්නේ නමුත් මහා ඇලෙක්සැන්ඩර් ඒවත් විනාශ කරනවා. ඉතින් මේ වගේ ඉතිහාසයක් තමයි අපිට කියන්නේ දැන් තේරුම් කරගන්න. එතකොට මෑණියෝ නැතුනේ නැහැ කියන එක කියන්නේ. ඒ මෑණියෝ නැතිනේ නැති වෙච්ච හැම කෙනෙක් දන්නවා. දැන් සංකච්ඡර ගියොත් ඔයතොත් එහෙම කියලා බේරෙන්නේ නැහැ මෑණියෝ නැති නැහැ කියලා. සංකච්ඡය අදහනවා මේ විදිහට. ඒක දෙවි කෙනෙක් කියලා අදහනවා. ආචාර්යම දෙවියෝ කෙනා අර්ථයක් දීලා තමයි අදහන්නේ. දැන් දේව සංකල්පය කරන දෙවියෙක් කටට අදහනවා මායා දේවි. ඒ මායා දේවියට කියන නම තමයි ආචාර්ය අද්භූත කියන නමක් තමයි තියෙන්නේ දාලා තියෙන්නේ. ආචාර්ය අද්භූත කියන වචනේ සිංහලට ගන්නකොට ඒ විදිහට ආවා. ඉංග්‍රීසි වචනයක් තියෙන්නේ. ආචාර්ය අද්භූත කියලා කියන ඉංග්‍රීසි වචනයෙන් තමයි හඳුන්වන්නේ. කොහොමද ඒතර අර්ථය ඒ විදියයි. ඒ කියන්නේ දිවියෙක් හැටියට පිළිගන්නවා අද්භූත දිවියෙක් කියලා හරි තමයි. ඒක දැන් ඔය කියන්නේ පිට රටවල වලින් මිනිස්සු ආවම මේ කවුද මේ ඒකට ඒ කියාපු නම තමයි පාවිච්චි කරන්නේ. ඒකට ඒක ඒ අර ඉංග්‍රීසි වචනය තමයි ඒකෙන් දෙන්නේ දෙවියන් නාම දාන්නේ. ඉංග්‍රීසි වචනේ ආචාර්ය අද්භූත කියලා. එන අර්ථය එන වචන දාලා තියෙනවා. ඒ වචන ඉස්සරට එන්නේ නැහැ. ඒකට දැන් එදා ඉඳලා බලන්න
මේ ධර්මයේ ඒක මෑණියෝ අවුරුදු 79 දී බුදුන් දැක්කේ. නිවන් දැක්කේ. එතකොට මේ බණ ඇහුවේ. එතකොට බණ 62 දී එතකොට වයස අවුරුදු 62යි. 62 දී බණ ඇහුවේ. බුදුහාමරගේ. ඉතින් මේවා ගැතුන්ට වැහිලා තියෙනවා. බුද්ධත්වයෙන් 7 වෙනි වර්ෂයේ තමයි මෑණියෝ ධර්ම දේශනා කරේ. ඉතින් අස්තකරත් වලින් තමයි ගියේ. ඒක රහස කරන්න ගන්නේ බුදුහාමරෝ එන්නත් ආසින් යන කෙනෙක්වත්, දෙවියන් යන කෙනෙක්වත් හරහාට යන කෙනෙක් නැහැ. ඇයි? ඔය තුහිතන බුදුහාමරෝ අහසින් යන එක. ඒක දිනනවා කියලා. එහෙම දෙයක් බුදුහාමරෝ කියන්නේ. එනිදි කියන වචන තේරුම සත්‍ය සිදුවේ. බුදුහාමරන්ට අහසින් යන්නේ නැහැ කියන්නේ මොන නිසාද? පොළවෙන් යන්නේ නැහැ කියන්නේ, දෙවියන් යන්නේ නැහැ කියන්නේ මොන නිසාද? යටින් යන්නේ නැහැ කියන්නේ මොන නිසාද? මොන නිසාද? පින්වත් නේ තථාගත සම්මා සම්බුදුරණන්ගේ උඩයට කරා නැහැ. ඈ ගලඟ නැහැ. කාලෙට අහුවෙන්නේ නැහැ. ඒ සම්මා සම්බුදුරණන්ගේ උඩ නැහැ. යට නැහැ හරහ නැහැ. ඈත ළඟ නැහැ. මේ ඈත ළඟ උඩයට හරහ තියෙන්නේ මමත් කිය උඩ. මම කියන මගේ ළඟ ඉඳලා තමයි උඩ තියෙන්නේ. මගේ ළඟ ඉඳලා තමයි යට තියෙන්නේ. මගේ ඉඳලා තමයි හරහ තියෙන්නේ. උඩ හරහ තියෙන්නේ මමත් කියට. බුදු කෙනෙක් මමත් කිය දුරු කරපු කෙනෙක්. මමත් කිය නැති සම්මා සම්බුදුරණන්ගේ උඩින් යනවා යටින් යනවා හරහට යනවා කියලා කිව්වොත් වැරදි. හරි. අහසින් ඇද්ද වෙනවා ඒවක් කතාවල් කියන්න බෑ. ඒ මමත් කිය තියෙන කට්ටිය එහෙම යනවා නම් එහෙම කියතියි. අහසින් යනකොට එනවා. බලන්න පුළුවන් කාට හරි. මේක එහෙම නෙමෙයි උඩයට හරහා නෑ බුදු කෙනෙකුට. ඈත ළඟ නෑ. මමත් කියන නිදහස් වෙලා වැඩ ගන්න. ඒක තමයි අර තරණීය සූත්‍රෙත් පෙන්නන්නේ. අපි මෛත්‍රී කරනකොට අපි කෙනෙක් කරගෙන මෛත්‍රී කරන නිසා අපේ මෑණියන්ට හිතවත් ශක්තියට එහෙම තමයි. මම ඒක අපිට මෛත්‍රී කරන හරියට බෑ. ඒක නිසා තරණීය සූත්‍රෙ පෙන්නන කර උද්ධං. උද්ධං කියන්නේ උඩ. අදෝෂ යට සිරියන්ට කියන්නේ හරහ උඩයට හරහ බාධාවක් නැතුව මෛත්‍රී කරන එක. දැන් අපිට බාධාවක් තියෙනවා. කෙනෙක් කුජලෙක් වශයෙන් අපි භාවනා කරනකොට මගේ අම්ම කෙනෙකුට අනිත් අම්මලාට දෙවෙනියට වැඩනවා. මගේ අම්ම ප්‍රධානට වැඩනවා. ඉතින් මෙන්න මේ විදිහටම අපේ ස්වභාවය. ඒ නිසා මේ අපිට උඩයට හරහ තියෙනවා. සත්‍ය කුජලෙක් කියන පිළිගැනීමද. ඒ සත්‍ය කුජල ආත්ම ජීවිතින පිළිගැනීමක් නැතුව තමයි තථාගත දර්ශනේ විද්‍යමාන වෙන්නේ. ඒක මතුවෙන්නේ. ඒ පළමුවෙන්ම අපිට තියෙන ලොකුම ඩේ තමයි. අසකරන ආශය දිවසාරින්ගේ මන. මේ තුල සතෙක් ඉන්නවා කියලා පිළිගස්සෙන්නේ. අසකරන ආශය දිවසාරින්ගේ මන. ඒක සතෙක් ඉන්නවා. ඒ පිළිගැනීම නිසා සත්කාය දෘෂ්ටිය. සත්කාය, කායවල හතක් තියෙනවා. මේ සත්කාය දෘෂ්ටිය කියන්නේ මිත්‍යා දෘෂ්ටිය අවුලා අපි සතර අපායට බුදු වෙන්නේ. උපත්යේ ජරා ව්‍යාධිය මරන්න පුදුන්නේ ඔක නිසා. පින්නති විදිහට කෙනෙක් නැත්තම් මැරෙන්න දෙයක් නැහැ. දැන් සත්‍යය කියන්නේ මේ අසකරණාගේ දිවසරණිය මන තුළ සතෙක් පුද්ගලෙක් ආත්මයක් ජීවියක් වෙනවා කියලා පිළිගන්නේ. මේ පිළිගැනීම නැත්තම් වෙන්නේ මරණයක් නැහැ. ඒකෝ දැන් තදින්නේ එහෙම දෙයක් අපිට තේරුන්නේ නැහැ. කෙනෙක් කියන හිතේ නැහැ අවදිනකොට තමයි මේක කියන ආවේ. සාපේක්ෂවාදී චින්තනයෙන් කෙනාට මරණය තියෙනවා. කෙනා උපදිනවා කෙනා මැරෙනවා. තථාගත දර්ශනයේ කෙනෙක් නැහැ. ඒක තියෙන දර්ශනය. ඒක උපත්යේ ජරා ව්‍යාධිය මන්නේටි දෙකල වල සම්පූර්ණ සාන්ත ධර්මයක් තථාගත සම්මා සම්බුද්ධාත්මස් දේශනා කරා. ඒවල පරිපූර්ණ ධම්මචක්කම් ප්‍රකාශිත. ඒතර අගයි මොලේ බොහොම ලස්සනට කරපලපු සාන්තිතරංග. ඒ කියන්නේ මේ චක්‍රතුනේ මෙසක් ඔබ කොනකට යනව නෙමෙයි. චුත වේලා ප්‍රසන්දි ගන්න නෑ වෙනවා. ඒක විශ්වාසයක් විතරයි. අනිත් එක ඔබට දකින්න ඕන තවත් ධර්මයක් කියනවා. මේවා කවදාවත් අහන්න නෑ. මෙන්න මේ ධර්මයේ ඔයත් දැකලා අරන්. ඔයත් ඕන තරම් කිහිදති. කෙනෙක් උපන්නාම බලන්න. ආව ළමයා උපන්න අපි කීර බලලෙනවා. Taman කැල්ලක් අවුරු පැට්ටියක් දිහිලා ඒක බලලා ඉන්න පුළුවන්. ඈ ඔබට අස්වලින් බලලෙන්න පුළුවන්. ඒ වගේම සමයික් කියන උගේ මරණයක් දකින්නත් පුළුවන්. මම හිතරේ කල්පනා කරලා බලන්න මම මොකද්ද මේ කියන්නේ කියලා. මේ වචන වලින් කතා කරන තවමත් ඒකට තේරෙන්නේ නැහැ මේක මොකද්ද මම කියන්නේ කියලා. මේ පෙන්වන දේ තමයි බලන්න ඕනේ. දැන් ඔබට දකින්න පුළුවන් තමන්ගේ පරිබාහිර ළමයෙක්ගේ උපත්තිය. ඒ වගේම දකින්න පුළුවන් සමයික් කියන උගේ මරණයක්. අනේ අර මරණය ගැන කියලා කතා කරන්නේ අර ඉන්න මිනිස්සුත් එක්ක මිසක් යත් එක්ක නෙමෙයි. ඒකත් විතරම මම සිහියට ගන්න කිව්වෙ ඒක මේ පැත්ත තියෙනවද කියලා බලන්න. දැන් මරණය කියදර ගියත් මරණය කියදර ගියාට මොකද සබ්ජෙක්ට් එක? මරණය මැරෙත් පිටින් ගාවට යන්නේ. නමුත් අපි ගිහිල්ලා කතා කරන්නේ කියන්නේ කාරුත් එකද? ජීවත් වෙන මිනිස්සු. ඒක නෙමෙයි අවශ්‍ය කරන්නේ. ඒකට මරණය ගැන අපි කිසි දඩකීමක් නැහැ. ඕනනම් කියන්නේ මොකද අර මිනිස්සු දෙක මෙන්න මේ එයා ඉන්න කාලේ හොකට මෙහෙම හොඳ දේවල් කරා මේව කරා මෙන්න මේ ජීවිතේ අපිට මේව තමයි හොඳින් හිටියා. ඔන්න ඔයගේ දේවල් කියන්නේ. ඒ එකක් කරන කද නෑ මම මේ කාට. ඒ අපි දෙන හොලෙන් හරි නරගෙන් හරි අර වැඩක් නෑ නේද කියලා. මෙතන මේ මරණය ගැන කතා කරනකොට අපිට පේන්නේ ඉන්දියාව වලට වෙනව මරණයක්. කෙනෙක් ඉඳලා බලනවා. ඒ වගේම කාහරි කෙනෙක් උපදිනවත් කියලා.
මමහන ප්‍රශ්න. දැන් ඔයත් මේ ලොකු මම කියන එකේ දැන් ඉන්නවා. මම කියන එක නෑ නන්නවද කියලා බලන්න. මම ඔයතර මම මරණයක පෙන්න අනුන්නන්නේ කෙනේ මමහන්නේ. මම මරණයක පෙන්නන්න පුළුවන්ද? මම උපදිනක පෙන්නන්න පුළුවන්ද? මම මරණයක පෙන්නන්න පුළුවන්ද? ඔයතර විශ්වාසයක් එකක් කවදාත් ඔබ දකින්න හම්බුනේ නෑ. ඇයි එහෙම කියන්නේ? මම කියන්නේ අපි මුලාවෙන් දකදියා. එතන මරණයක් උප්පත්තියක් නෑ. මම කියන්නේ නැහැ. සාදරින් ඉන්න කොට. ඉන්නේ ආදින කොටයි මම ආවේ. අන්න මුලාවට පත්ලයි ඔබ ආවේ. සෑහන කෙනෙක් මුලාවෙන් පත්. මුලාව නිසා අපි අලීමේ ගැටීම නම් ඉන්දියාරා ගත්තා. එතන තමයි ගැටීම කියනනම් මරණේ තියෙනවා. අලීමේ තියෙනනම් ආසාව තියෙනවා. මේ දෙකේ අල්ලගෙන සංසාර දිගට දිගට සැරිසරාගෙන යනවා. මේ මුල්තුන උගුල්ලා. අලීමේ ගැටීම වැගෙන මේ මුල්තුන ඉගිල්ලෙන් පස්සේ පින්නති උප්පත්තිය වරේ නැහැ. ජරා ව්‍යාධියක් නැහැ. ඒ සාන්ත දර්ශනය දැන් දකින්න පුළුවන්. මේ දැන් දකින්න පුළුවන් ධර්මයක්. සම්මා සම්බුද්ධ නම් එතන ඡාඩ පස්සේ කොලවන්න බෑ. යටින්ද කීරෝ පටවින් සිතෝසියා චතුබ්බි වාතේදී අසම්පකම්පියෝ තතුක මංස පුරුෂං වදානි. සත්පුරුෂං වදානි. යෝ අරිය සත්‍යානි අවිච්ච පසති. මේ ආර්ය සත්‍ය දර්ශනය ආව. හරිට ඉඳ කීලියක් වගේ. මහා ගල්කණුවක් වගේ. ඉස්සර ගමක් වෙන් කරන ගල්කමක් තියෙනවා. ඒක පොළොවට හිටවලා තියෙන්නේ. හතර දිශාවෙන් ගමන හොනකට හෙලෙවෙන්නේ නැහැ. මේ උගුණ ආර්ගන බුදුහාම චතුප මන්තප් සත්පුරුෂම් වදානේ. සත්පුරුෂයන්ට කියන්නේ සත්පුරුෂය කියලා කියන්නේ කවුද? අසකරණාසේ දිවසාරිය මන සක්කාය විච්ඡය අත්තරපුත්තන්ට කියනවා. ඒ ඇතු ඇත්තරිය නම් අරට ඉන්දකීලියක් වගේ. ඉන්දකීලියක් වගේ හොලවන්න බෑ. යතුන්ද කීලෝ පටවෙන් සිතුසියා චතුද්විවාදයේ අසම්පකම් කියනවා. චතුප මන් සත්පුරුෂම් වදානේ. සත්පුරුෂම් වදායි මොකද්ද දේශනා කරන්නේ? මේ ධර්මය අර ආර්ය සත්‍ය දැකපුවත් ඉන්ද කීරියක් පසු පොළවන්න පුළුවන් කට්ට කිරීම ඒත් සතර පහේ නිදහස් වෙනවා. මේ තථාගත දර්ශනය පින්නත් කොච්චර රසවත්ද. නමුත් කල්ප මාත්‍රයක් ඔයතර තේරෙන්නේ නැහැ. ඔයතර බලන්නේ නැහැ. ඒක බලනවන්න දෙන්නවා නෙමෙයි. ඔයතර හිතන්නේ භාවනා කරනවා. භාවනා කරන්න බෑ නේද? භාවනාව ඉවර වෙනවා සංඥා වැටෙන එකේ කියනවා. ඊට පස්සේ භාවනා කරන්න බෑ. ඊට පස්සේ අපිට කියන්නේ අඩනින්ද. ඊට පස්සේ කියන අපිට තදනින්ද. අඩනින්ද තදනින්ද කියන ධර්ම දෙකම ඔබ විරුද්ධ කරලා ගන්න. තදනින්ද විරුද්ධ වෙන්නේ එක අවස්ථාවක් කර්මයේ මුල් කළ සතා මුල් කළ වෙනවා. අපි හැමදාම හැමෝම ඉන්නේ මේ පැත්තට. සම්මස කොම්මේ කම්මේ වනේ. අනිත් පැත්ත තමයි කර්ම කම්මස්ස කාරකෝ නැති විපාකක වේදකෝ. කර්මී කරන්නේ නැහැ විපාක වෙන්නේ නැහැ. එතන තියෙන පිළිවිද ධර්මය. සුද්ධාන්‍ය තමයි මේ ඉන්ද්‍රිය වලින් ගත්තේ යක් නැහැ. සුද්ධම්මා පාත්තන්ති ඒ විතං ඒව සම්මත දක්නවා. එතන පේනවා දිට්ඨිංජ අනුභවම්ම සීලවා දසනේන සම්පන්නෝ කාමේසු විනයයේ දන්න හැජාතු සප්පසේ යම් පොන්දේති කියන දෙයක්. දිට්ඨිංජ අනුභවම්ම සීල ඉන්ද්‍රයන්ගෙන් ගත දෘෂ්ටි එකක් නැහැ. ඒතර ඒ සීලෙ කියන්නේ රදනින්දි අසුත ධර්මය. ඒ සීලයයි අවශ්‍ය. දිට්ඨිංජ අනුභවම්ම සීල දෘෂ්ටියෙන් ගත සීල නෙමෙයි. පංචීල අටසීල දසීල එකක් නැහැ. කෝටි සංඝ සීල. ඒ සීලය තමයි ළඟ තියෙනවා. කරන්නේ කරවන්නේ නැති වෙන්නේ කියනවන්නේ නැති සීලය. අන්නේ සීලිය මත වෙනවා. දිට්ඨිඥාන ප්‍රතිරවා දර්ශනින එතනින් දර්ශනය වෙනවා. දර්ශනය කොට ඉන්ද්‍රයන් වෙනවා. ඔබ අයින් කරන්න දෙයක් නැහැ. අරට උත්තර තිබ්බා. කාමයේදී ගැන මේ ඉන්ද්‍රිය. අප ගන්න ආදී ඉතරේ. ඒකට කාම මේ ඉන්ද්‍රිය සංවර වෙන්නේ කුජලයක නෙමෙයි. ඒ ලෝකෝත්තර දර්ශනේ. පිළිසු ධර්ම. කාමයේ විනීය කියලා නැහි ජාතු ගබ්බසෙය. ඒකට ගර්භාවාසයක් නැහැ පින්නත්. සුත්තාවාස කායිකානන්ද හේවාන. අන්න එකෙන් තමයි අනාගාම මාර්ගයක් කියන්නේ පක්කන බබ. කතාව සම්මා සම්බුද්ධ ධර්මයේදී මේ ධර්මය නැවත නැවත අහන්නේ දැන් අපිට මම කියන්නේ සත්‍ය විඥාන කතිය ගන්න කියලා. අටවෙනි කාරණේ මොකද්ද? අරියෝ අට්ඨංගික මග්ගෝ කියලා දෙනවා. අද මම පොතේ දාලා තියෙන එක. ඒ ආර්ය අෂ්ටාංග මාර්ගයේ මේ පින්නදි උත්තරා උතුමෝ දේශනා කරනවා. අට ලෝක ධම්මා බුදුහාමර දේශනා කරේ සතර දෙනේ ආර්ය අෂ්ටාංග මාර්ගය නෙමෙයි අට ලෝක ධර්මයේ. ලාභ අලාභ නින්දා ප්‍රසංසාව කටදුක යසයි මේ ධර්ම හතරක් ඉතින් හැම සිස්ටේම කම්පණය වෙනවා හතරකින් කම්පණය ලාභේ තියෙන කෙනෙක් කම්පණයනවා අලාභේ තියෙන කෙනෙක් කම්පණයනවා ලාභයක් තව කම්පණය වෙනවා අලාභයක් තව කම්පණය වෙනවා ලාභෙන් කම්පණය වෙන එක තියෙනවද වැඩ ඒ සමහර වෙලාවට ඔය ඕටි ප්‍රකෝණ ගන්න මොකද සාමාන්‍ය මිනිස්සුන්ට ඇල්මොත් මෙච්චර ගන්නකද නැහැ ගන්නවත් දන්නේ නැහැ ඒ ගන්න කියනත් එක්ක ගන්න කට්ටු ගමන් කටහැරලා කියනවා ඒ කම්පණය කරා හදවත් වෙන අතර වෙනවා ආම කටපල්ලියකට වැඩින්නේ නැහැ අර සතුටුද
ඒක පකරේම නිකම් ඒ ලාභින් ලාභුත් ඒක උනා. අලාභයක් නම් ඒක ලාභයක් නම් කියන්නේ නැහැ නේ කවුරුත් දන්නවනේ. ලාභයක් ආවත් සම්පූර්ණ නෑ. නින්දා ප්‍රසංසා සබදු යසයස මේ අට ලෝක ධර්මයන් ගෙන් ප්‍රකම්පිත වෙන්නේ පින්නන්නේ හිත දෙන එක නම් හෙල වෙනවා. අර ඉන්න කීලයක් වෙන සිතෙන් නිදහස් වෙන්න ඕන. ආර්ය ධර්ම දකින්න ඕන. එහෙනම් ඉතින් මෙහෙම. ආර්ය ශ්‍රාංග මාර්ගය. දැන් කියන්නේ මොකද්ද? ආර්ය ශ්‍රාංග මාර්ගය කියන්නේ බුදුහාමුදුරුවෝ කියන එක මොකද්ද? අට ලෝක ධම්මා. ওই ප්‍රශ්නේ සතර දේශනා කරේ. ඒක සතරට තියෙනවා. අට ලෝක ධර්ම. බුදු වෙනකොට අට ලෝක ධර්ම නම් ප්‍රකම්පිත වෙන කෙනෙක්. හරි? ඒක නම් තේරුම් කරගන්න බුදු කෙනෙකුට නෑ අට ලෝක ධර්ම. ඒ නිදහස් කළා. ඒ නමේ නවසත්ත වාස සතා වාසික නිස්සා නමේ ඒකත් කාය ඒක සංඥා ඒකත් කාය නාන සංඥා නානත් කාය ඒක සංඥා නානත් කාය නාන සංඥා යන හතරයි අසඤ්ඤ සත්ත වෙන පහයි හරි ඊළඟට ආකාස සංඥා කියන විඥාන සංඥාදිනේ ආගින් සංඥාදිනේ නිවසඤ්ඤා සංඥාදිනේ නිවසඤ්ඤා අදිනේ නාන සංඥා කියන ධම්මේ කියන පහ අරූප ධර්ම පහයි හතරයි නමයි මේ නවසත්ත වාස කියන්නේ නවසත්තා වාස. මතක නවසත්තා වාස කියන්නේ අපි කියන්නේ මොකද? මතක නවසත්තා වාස කියන්නේ ඒකත් කාය ඒකත් සංඥා. ඒකත් කාය නානත් සංඥා. නානත් කාය ඒකත් සංඥා. නානත් කාය නානත් සංඥා. එතන අතර කියද? අතරයි. අසඤ්ඤ සත්ත්ව. එතන කියද? කීයද ඒක පොතේ? පහයි. ඊළඟට ආයමත් වෙනව මොකද්ද? ආකාස සංඥාදිනේ විඥාන සංඥාදිනේ ආකංච සංඥාදිනේ නව සංඥා නා සංඥා අතර කියේ. අතර. එතන ඔය කියන නමේ චිතපවත්තක සතයි. නව සත්තා වාස. ඔය ඉතිහාස දෙකම ගන්න. ඊළඟට පින්නත් මේ ඉතිහාස දෙකම මොකද්ද? 10. 10 කියන කාරණ පින්නත් මනපොටි අද දකින්න විතර කොහොමත් නැහැ. කජංගලයේ භික්ෂුණී කියන එක ඒක බුදුහාමුදුරුවෝ කියන්නේ මෙන්න මේ විදිහට දාලා තියෙන දැන් දැන් මම බලපතේ තියෙන මේ විදිහට බුදුහාමුදුරුවෝ කියපු කතාව ඇත්තම නෑ කියලා. 10 ගණන එක තැනක තියෙනවා දස අංගයේ සමන්නාගතෝ අරහතිති උච්චති. පිළිපොතේ කියන්නේ දස අංගයේ සමන්නාගතෝ අරහතිති උච්චති. දස අංග. ඊළඟට ලෝතරා බුදුහාමුදුරුවෝ කිව්වා කියලා කියනවා. දස අකුසල ධම්ම. හැබැයි බුදුහාමුදුරුවෝ මෙයක් කියන්නේ. එතකොට හයංගලයේ විශ්ුණී කියන දස කුසල ධම්ම. හොඳට තේරුම් ගන්න දැන් මම පොත තුනක තියෙනවා මේ මම කිව්වේ පොත් තුනේ තියෙන එකක්. පොත් තුනක එකක් කියනවා පිළිපොතේ තියෙන කොහොමද? ඈ? දස අංගයේ සමන්නාගතෝ අරහතිති උච්චදීති කියලා 10න් ඉවර කළා කියලා. ඒ පිළිපොතේ. අපි භාවිත කරන පිළිපොතේ. ඊළඟ බුදුහාඳුරු කියුවා කියලා කියනවා දස අකුසල ධම්මා කියලා. එතකොට අජංගලයේ විශ්ුණිය කියන බණපොතේ ලියලා තියෙනවා දස කුසල ධම්මා කියලා. ඔන්න ඔය විදිහට ওই 10 වෙනි කාරණිය ගැන කියනවා. නමුත් ලෝතරා බුදුහාඳුරු දේශනා කරපු එකත් තියෙනවා කියනවා. ඒකත් හොඳට දැනගන්න. බුදුහාඳුරු දේශනා කරේ දස ආයතන. දස ආයතන. එනම් සත් ආයතනේ, සෝත ආයතනේ, ඝාන ආයතනේ, ජීව ආයතනේ, කාය ආයතනේ. ඊළඟට එතකොට රූප, වේදනා, සංඥා, සංඛාර. ඒ කියන්නේ 10. පංච මේ 10 10 10 10 ආයතන 10. 10 දස ආයතනයි. ඊළඟට මෙන්න තියෙන්නේ 11 වෙනි කාරණේ. මනපොතේ කොහේවත් නැහැ. අද මනපොත උනේ නැහැ. 11 වෙනි කාරණේ නැහැ. මොකද තේරුම් ගන්න මම මේ කියන්නේ අතන මේ සමාජයේ ඉන්නේ වැටෙට පුළුවන් නම් 11 වෙනි කාරණේ මට ගන්න පෙන්නන්න. බණපතෙන් නම් ගන්න හම්බ වෙන්නේ නැහැ 11 වෙනි කාරණේ. නමුත් වෙනන්නේ 11 නැත්නම් 12 එකට බුදුහාමෝ කියන්නේ නැහැනේ. පිළිවෙලකට නේ මේ කියන්නේ. ද්වාදසාකාරයේ කියනකොට 11 ඒ කාණ්ඩයෙන් වෙනවනේ. ඒකාදස එන්න ඕන. ඒකාදස. ඇවිල්ලා තමයි ද්වාදස වෙන්නේ. ඒකාදස නැතුව ද්වාදස වෙන්න බෑනේ. 11 12 වෙනවනේ. ඒ 11 ඒ කාරණේ ගන්න නම් බණපතේ නැත. ඉතින් කොහොමද අපි බණ කියන්නේ? නමුත් වෙනත් මට කියන්න පුළුවන්. මේ 11 ගැන මට කියන්න පුළුවන්. මේක තියෙනවා පොඩ්ඩක් යන්තම් තියෙනවා. ඒක ගත්තම වලට එන්නේ දැන් අද විද්‍යාඥයෝ ගත්තත් ওই ප්‍රශ්නෙකට තමයි තියෙන්නේ මේ විද්‍යාව ගත්තම මේ විද්‍යාව අර්ථම යන හතරකට විතර තමයි එහාට කියලා තියෙන්නේ ලෝතරා සම්මා සම්බුද්ධ මහත් විද්‍යාව 11 ආකාරයකට වර්ණනා කරනවා මේ 11 ආකාර ගුණ ඉගෙන ගන්න ඒ අතට ওই ධර්ම හැවිනේ තමයි
බුදුගෙනුගේ ධර්ම ඒපත් බලන්න ඕන බුදුගෙනුගේ ධර්ම බලන්න 11 වැඩි අරුම් ඒකට ඒ කියන්නේ දැන් මල්ලි පොහන් සූත්‍රය කියන එක දෙනවා න මේසෝ නමේසෝ අත්ථයන 11 වැඩි අරුම් විඥානෙක් මම නෙවෙයි මගේ ඉතුරු විඥානේ නැත්තේ ඉතින් උතන න මේසෝ කියලා කියනවා මේ පෙන්වන ගර්ගන මම මගේ ඉඳලා දුර උඩ යට හරහා මේ විදිහට අරගෙන කාරණා 11ක් මනස් එක්ක හම් වෙන ගිනි 11ක් තියෙනවා වෙනවා මේ ගිනි 11කට මේ සතන් වෙලින්නේ දිවා රාත්‍රී දෙකේම ගිනි 11කට හවු වෙනවා මෙන්න මේ ගිනි 11 මනේ තියෙන මේ ගිනි 11 පිළිබඳ සම්බන්ධව තුලන්නේ මෙන්න මේකත් දැනගන්න ඕන බුදුහාමරට මන නැහැ බුදුහාමරට කියන්නේ ඉදහසල ඉන්නේ එහෙනම් මේක දැනගෙනම තමයි ඉදහස වෙනවා ඒකෝ 11 සැදෑරුම් ගින්නකට අපි හවු වෙලින්නේ ඉන්න ඒක වනපතේ කොහොමද වෙන්නේ නැහැ බුදු තේරුම් ගන්න ඒක මනපතේ පෙන්වන්නේ නැහැ 11 සැදික ගින්න කියනවා මේක මනත් එක්ක තියෙන්නේ ඒක මේක තමයි තියෙන්නේ උඩ තියෙනවා යට තියෙනවා හරහා තියෙනවා මමත් ඒක තියෙනවා ඈත ළඟ තියෙන සුකුම ඕලාරික සුකුම ඔය වගේ ඒ ධර්මයන් ඒවට එනවා හැබැයි ඒව එකක්වත් රූප නෙවෙයි අරූප ධර්ම 11 වෙනි කාරණේ 12 වෙනි කාරණේ තමයි ද්වාදස ආයතනය සාකයන් කියන්නේ අසකන්නාසය දිසාරි මන ඒවර අපි මේ අසකන්නාසය දිසාරි මන කියවම මේ බාහිරේ පිළිගත්තා අජ්ජත්තික වශයෙන් රූප වේදනා සංඥා සංකාර විඥාන මන කියලා පිළිගන්නවා ඒක 12යි මෙන්න මේ කියන 12ම සතරක සම්මා සම්බුද්ධ මහතුක නැහැ. එකේ ඉඳලා 12 වෙනකම්. සතරේ කියන ධර්ම තමයි ඔය. ඒතකොට දැන් බුදුහාමුදුරුවෝ කියනවා මේ ධර්මයේ කියලා අහලා මේ ධර්මයේ යම් කෙනෙක් හරියට ප්‍රගුණ කළා මේක දැක්කනම් ඒ ජීවිතේදීම බුද්ධ කියන ධර්මයට එන බව. එපොඩේ තියෙනවා. එන්න මේ නැන්නේ කාරණේ ඒකට 12 වෙනකම් තියෙනවා. ඒ 12 වෙනින් කාර්යද සතර. මේ සතරෙන් අයෝනේ කාරණා 12 දැනගන්න. අන්නේ ඒක දැනගෙන යම් කෙනෙක් බණක් කියනවා නම් මේ ධර්මයේ අහන්න කියලා තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ. එතන මේ 10ක් වෙලා. කාම 12ක් තියෙනවා. මේ 12න් නිදහස් වෙලයි බුදු කෙනෙක් ධර්ම දේශනා කරන්නේ. ඒකට 12 කියන්නේ 11 වෙනි කාමෙන් නිදහස් වෙලා. ඒක 11 කියන්නේ කාට පොතේ නැහැ. 12 කියන්නේ ඉන්ද්‍රෝණේ නිදහස් වෙලා. ඒකට අසකරණාසයේ දිවසරේ මන රූප වේදනා සංඥා සංකාර විඥාන මන මේ 12න්ම නිදහස් වෙලා තමයි දෙන්නේ මන කියන්නේ. මේක නම් මන කියලා හරියන්නේ. මේක නම් මන කියන නම් කවුරුත් එකවයි කට්ටිය තමයි. අහන කට්ටියත් එකයි කියන කට්ටියත් එකයි. මේක නිදහස් වෙලා මන කියන නම් දෙන්නත් කතාකර දර්ශනීය සමාතුල පහළ වෙනවා. සමාධි දර්ශනයේ පරණම කාලයේ මොළම් උපත්ති ජරා ව්‍යාධියේ මරණය ජය ගන්න. තදනින්ද අදනින්ද අවදීකින් ධර්ම තුනෙන් අයින් වෙනවා. ඒ නිසා බුදුහාමරට කියන අවදී වූ තනත්තා, බුදු වූ තනත්තා කියලා කියන්නේ එන්ලයිටන් වන් කියලා කියන්නේ ඒකයි. මේ සාන්ත දර්ශනය මේ ලෝකෙට අත්‍යවශ්‍යයි. මේ ලෝකයේ මෙතෙ එහෙත් කියන තැනක් නැහැ පින්නක්. දෙවියන් බව මනුස්සයි ලෝකයේ අතිම ශ්‍රේෂ්ඨ තනත්තෙක් කියලා කියනවා. උත්තමයා තමයි සම්මා සම්බුද්ධයා. එයාට උත්තමයි කොට පුද්ගලෙක් නේ. නාම රූප දෙකෙන් තොරයි. ඉතින් පින්නනේ මේ ධර්මයේ කවද මතුවේද මේ විදිහට දැන් දේශනා කරනවා බලන්න ඔයත් හිතන සාමාන්‍ය දෙයක් මෙයක් කරන්නේ නැහැ පින්නත් මාසෙකට 1,12,000 20,000 කරනවා මේ පටිවල මේ පටිකත කරගෙන ඉන්නවා මේ අය නෙවෙයි නිකන් නෙමෙයි කාර්යකල්ද ඔයත් දුප්පත් හදවතින්ම අපිට දෙන කල්ලි ඒ අපි අරගෙන කෑවේ නැහැ අපි ඒවයි වටේ දුවා දැනුත් කරන්නේ ඒකයි ඒ මොකද ඔයත් උදේ පරමාර්ථ වෙනවා දහම යම් කෙනෙක් දැනගෙන තවත් කෙනෙකුට මේක දෙනවනම් ධර්ම දාණය හා සමාන දෙයක් නෑ මේක දුන්නොත් දන්නව බුදුන් දකින්නේ බුදුන් දකින කෙනෙක් එකම ක්‍රමෙ මිත්‍යායි ධර්මයේ බෙදලා දෙනවා තමයි ධර්මයේ Taman පිළිහිටන තුන ධර්මයේ බෙදලා දෙනවා මේකයි මේ දෙන්නන්නේ කරන්නේ නමුත් අද ලංකාව ධර්මශ්‍රයයක් උකට මට නම් අල්ප මාත්‍රකට ගන්න බෑ මේක ධර්ම රටක් කියලා ධර්මික රටක් නම් අපිට මෙච්චර ගන්න මේ අපි අහිංසක අපි කලන්නේ ඇයි ධර්ම ප්‍රචාරය කරන්නේ නැත්තම් මේ අපිට මේක දෙන්නේ නැහැ වෙනවා මේක ගන්නත් හරි අමාරුයි අධිකාරියක් තියෙනවා ඒ අධිකාරියක් මේකත් යුද්ධයක් තමයි මේ අධිකාරිය යුද්ධය කියන්නේ ප්‍රඥාවන්ත ඇත්තෝ ඉන්නවනම් ප්‍රශ්නයක් නැහැ මෝඩයෝත් එක තමයි මේ අධිකාරියකින් යන ගාතේ හරිම ප්‍රශ්නයක් තමයි ඒකයි මෝඩකම නැතුව තමයි බුද්ධ ශ්‍රාවක නම් මෝඩ නැහැ මහා තාර්කිකය ලෝක සත්‍යයට හිත වැඩ පිළිසවඩ කරන්න නැත්තේ නමුත් හැබැයි ඡන්දි இல்லන්නේ නැහැ දේශපාලනය කරන්නේ නැහැ ඒක කරන්නේ ලෝකෙට සේවයක් කරන්න පුළුවන් ඒවා නැතුව එහෙම රාජ්‍යයක් වතුවේ බාතු නම් ප්‍රාර්ථනා කරනවා අත්ත වශයෙන්ම එහෙම දෙයක් දුනොත් අපි දන්නවා බොහොම කනගාටුයි කියන්නේ යම් යම් රාජ්‍යවල දරුවෝ ඒ ඇත්තෝන් යකින් නරුන් කෑවා ඒක බොරුවට උනත් ඒ වගේ දේවල් ඉතිහාසයේ මෑත ඉතිහාසයේ කියනවා ඒ මොකද ඒ ධර්මයට නොගම ගියා නමුත් වෙනත් ඒ කියන්නේ බුදුහාමරංග ශ්‍රාවකෝ නෙමෙයි බුදුහාමරංග ශ්‍රාවකෝ නෙමෙයි බුදුහාමරංග අත්‍යේෂ්ඨයි සියලුම රජදරුවන්ගේ උටුණු
ඒ බුද්ධ ශ්‍රාවකයන්ගේ සාමුල වෙනවා. ඒක ඉදිරියට යනවා පින්නත් මේ පැත්තේ ගියොත්. ඒක එහෙනම් තමන් බුදු වෙලා තමන් ධර්මයේ දැකලා දේශනා කරන්න. අනම්මනම් කියලා කාටවත් පහර ගහන කෙනෙක් නෙමෙයි තියෙන්නේ. අවුරුක් විනාශ කරන්න හදන කෙනෙක් නෙමෙයි තියෙන්නේ. ඒ වැඩේ කරන්න. අද මුගත් දෙන බණන්නේ අර තමන් කරගෙන කරගෙන යන පිළිවෙල වෙනස් වෙනවල මිනිසුන්ට බුද්ධිය. මිනිසුන්ට බුද්ධිය වෙනකොට මිනිසු ප්‍රශ්න අහනවා. එහෙම මේ දෙයකට ඒකට උනේ නැහැ. ප්‍රශ්න අහනවා. ඒගොල්ල කරගෙන යන වැඩේ අන්ධකාරම කරගෙන යන්නේ බලන්නේ. නමුත් මේ ධර්මයේ මත වෙනකොට කිසි කෙනෙකුට මේ ලෝකේ තවයි කෙනෙකුට තවයි කෙනෙක් රවටන් හම් වෙන්නේ නැහැ. එහෙම රැවටීමක් කරන්න බෑ. ප්‍රඥාව ඉස්මතු වෙනවා. ප්‍රඥාවෙන් ප්‍රසවිසදන. ලෝකෙට අත්‍යවශ්‍ය එකයි. අනිත් එක ඒතකොට යුදු බිය නැහැ පින්නත්. ඒතකොට ජාති ભેද නැහැ පින්නත්. කුල ભેද නැහැ පින්නත්. ආගම් ભેද නැහැ පින්නත්. ඒතකොට ආගම් ભેද නැහැ කියන්නේ ආගමක් අදහන්නේ නැහැ කියන එක නෙමෙයි. මන්ට ඕන දෙයක් අදහන්න. නමුත් සත්‍ය කාටද දර්ශනය එකයි. ඒ සත්‍ය දර්ශනේ බුද්ධ ආදී උත්තමයන් වහන්සේලා නිවිතන සිල් දේශනා කරපු ධර්මය. අද ලෝකෙ විද්‍යමානවල තියෙනවා. දැන් මේ කාල සීමාවෙත් ගන්නවද? 2012 වෙනකොට තවත් උත්තරයකට උත්තර මොන දෙන්න වෙනවද? ඒකත් බලන්න. දැන් මම මේ මෙතන මේ ධර්ම සාකච්ඡාව නවත්තනවා. ඒ හැමතෙම තිරුවන් සරණයි. අවසරයි. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. කරණීය මත්ත කුතලේන යන්තං තං තං පදං අභිසමිච්ච සක්ඛෝ සෝජෝ ච සුවචෝ චස්තමදු අනතිමානී සම්දුස්සකෝ ච සුගරෝ අප්පරිච්ඡෝ ච සල්ලවක බුද්ධි සම්තින් දෝ ච නිකෝ ච අත්ථගප්පෝ කුලේසු අනනුදිද්දෝ නච කුත්ත සමාචරේ කිංචේන විඤ්ඤෝතරේ උපවදේයෝ සුගුණෝ ආපේනෝ සබ්බේ සත්තා භවන්තු සුඛිතාය හේකි පාණ භූතස්සි සතාවාතා අනවශේෂා දීගාවායේ මහන්තාවා මධ්‍යමා රත්ත කාණුකතුලා දිත්තා ඒවා දිත්තායේ ච දුරේ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතාණ අපරෝ පරං නිසුද්ධේ ඥාති මඤ්ඤේත කත්තචිනං පංචේ භාරෝසනා පටික සංඥානාඤ්ඤමඤ්ඤ දුක්ඛ මිච්ඡේය මාතායතානි අපුත්තං ආයුසාය ඒක පුත්ත මනුරක් ඒවං පිසත්ත භූතේ සෝමාන සම්භාවයේ අපරිමාණ මෙත්තං ච සත්ත්ව ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණ සුද්ධං නදෝච තිරියංච අසං අවීරං අත්තං ඉත්තං කරං සින්නෝ වාසයානෝ වායාව තස්ස විගතමි ඒතන් සතින් අඩිච්චීය බ්‍රහ්මණේ තන් ආරන්දමාවෝ දිච්චිච්ච අනකගම කීරවා දක්සනේන සම්පන්නෝ කාමේ සුවිනි මේ ජාතු ගත්ත තේයම් පුනරේතිීතියේ තේන පච්චව සොත්තිතේ හෝතු සබ්බදායේ තේන පච්චව සොත්තිතේ හෝතු සබ්බදායේ තේන පච්චව සොත්තිතේ හෝතු සබ්බදා සෑම් සියදනාට සුපටි ප්‍රදාමෙන් අමාමානවා සපට වේවා තෙරුවන් සරණයි. Thank you.